එකකට එකක් වෙනස් එකිනෙකට එක වෙනස් හැබැයි එකම මගක යන එකම වැඩසටහන සිහිනි කියලා. යතිවරයන් වහන්සේ නමකට අපි අද ආරාධනා කළා. උන්වහන්සේ ඉතාමත්ම ආදරෙන් ගෞරවයෙන් හදබැති නමස්කාර පූර්ව ගෞරවයෙන් වහන්සේව අපි පිළිගන්නවා ශ්‍රී ලංකා රූපවාහිනි සංස්ථාවට සිහිනි කිරෑ වැඩසටහනට කාගම සිරිනන්ද ස්වාමින් වහන්සේ. තෙරුවන් සරණයි. ඒ වගේම උන්වහන්සේ අද ඔබට කතා කරයි ඔබට වදාළයි ගීතයක් තුලට ගිහිල්ලා ජීවිතේ දකින්න හැටි උන්වහන්සේ දැකපු විවිධ සමාජ කාරණා ඒ සියල්ල එක්ක එකතු කරගෙන උන්වහන්සේ අපිට එවලා තියෙනවා ගීත 10ක්. ඒ ගීත 10 ගායනා කරන්න අපි ආරාධනා කළා දෙරණ ඩ්‍රීම් ස්ටාර් තරංගාවලියේ පසුගිය වසරේ අවසාන 14 වෙනිදා දක්වා හොඳ ගමනක් ආපු තරුණ ගායන ශිල්පියෙකුට ඔහු අවස්ථා කීපයක මීට කලිනුත් සිහිනේ කිරෑ වැඩසටහනේ ගායනා කළා ඔබේ පැසසුමට පාත්‍ර වුණා ඔහු මනෝජ නිශ්ශංක ආයිබෝන් ඔබතුමාට. ඒ වගේම අපි ආරාධනා කළා තවත් එවැනිම ගමනක් යන්න සූදානමින් තමන්ගේ කලාදිවියට හාහපුරා කියලා මංගල කාරණා එකතු කරන්න මේ මංගල භූමියට මේ වාසනාවන්ත භූමියට සැපමිනි නිවන්සා නිවන්සා සිප්සා රිටාපික ආරාධනා කළා එන්න කියලා ඔබතුමියවත් දුවවත් ආදරණීය දියණියවත් ඉතාම ආදරෙන් පිළිගන්නවා. අපේ අද සංගීත අධ්‍යක්ෂකවරයා විශාරද අජිත් දර්ශන ජයවීර අපේ සංගීතංශයේ හිටපු ප්‍රධානියා මේ වෙනකොට විශ්‍රාම සුවයෙන් ඉන්නවා නමුත් අපිත් එක්ක අඛණ්ඩව මේ කටයුතු වලට සහභාගී වෙනවා. අපේ ආම්තුරනේ වැඩසටහනට ගොඩ වුණා. අපි ගීත ගැන කතා කරන්න ඉස්සෙල්ලා ඔබ වහන්සේගේ මේ ධර්ම කතිකාව මේ ධර්ම සංගායනාව මේ විචාර බුද්ධිය මේ විචාර කලාව මේ ජනතාව අතරට ගිහිල්ලා සරල තීරණ භාෂාවෙන් ජීවිතය කියලා දෙන කලාව කොයි කාලෙද පටන් ගත්තේ? පටන් ගත්තේ 1980 විතර වගේ. 80 විතර. ඔබ වහන්සේගේ ගෞරවනීය නමස්කාර පූර්ව උපසම්පදාව ලබන්නේ කොයි කාලෙද? 95. 1995. දැන් එතකොට පැවිදි වුණේ මම 93. 93. ආ ගිහි ජීවිතේ ඉන්න කාලෙත් මේ කලාවට කැමති. මං දහම් පාසලේ වැඩ කරානේ. ඒ කාලේ. දහම් පාසලේ වැඩ කරන කාලේ ඉඳලාම මං ළමයින්ට කියන්නේ දැනුම ආකල්ප කුසලතා පොතේ තියෙන ඒවාට වඩා අපේ ජන සාහිත්‍යයෙන් සාම්ප්‍රදායික ලංකාව හදලා තියෙන්නේ එවකට ආකල්ප කුසලතා දැනුමනේ. දැන්නේ දැනුම ආකල්ප දැනුම කුසලතා ආකල්ප කියලා හදලා දෙන්නේ. ආකල්ප තියෙන මිනිස්සු තමන්ගේ යුතුකම් ඉෂ්ට කරන්න කුසලතා පාවිච්චි කරා. කුසලතාව වැඩි දියුණු කරන්න දැනුම හොයාගෙන ගියා. එහෙමයි. දැන් දැනුම තියෙනවා. කුසලතාත් නැහැ. ආකල්පත් නැහැ. එහෙනම් දැනුම අපරාධ වලට පාවිච්චි කරනවා. දූෂණ වලට පාවිච්චි කරනවා. එහෙනම් සමාජයේ යන්න ඕන ගමන තියෙද්දි නොයා යුතු ගමනක ඇදෙනවා. ඒකෙන් පැතු නොපැතු හැම දෙනාටම විපත් තමයි තියෙන්නේ. හොඳයි අවසරයි. පළවෙනි ගීතේම පටන් ගමු හාමුදුරනේ මේ විකසිත පෙම් පොකුරු පියුම් ඔබේ පයට පොඩි වී ගියාද පතිකුලයට අද මට පිටුපා යන මගේ සොඳුරු ලඳුනේ. අපි මෙහෙම කරමු දහම්තරනේ හැමදාම ගියේ ගීතේ නම කියලා ඔබ වහන්සේ හෝ කවුරු හරි ඒ සම්බන්ධව කතා කරනවා මුල් කොටස නිකන් පොඩ්ඩක් අහමු අපි අහලා මේමු කතාවට. එතකොට රහ වැඩි රහ වැඩි විකසිත පෙම් පොකුරු පියුම් ඔබේ පයට පොඩි වී ගියාදින් පතිකුලයට අද
මට පිටු පාය මගේ සොඳුරු ලඳුනේ මගේ සොඳුරු ලඳුනේ මොකව හඳුරන්නේ මේ කපාටම මේ ප්‍රේමයෙන් පරාජිත වෙච්ච ප්‍රේමවන්තයෙකුගේ මනස්ථාපය අරගෙන අපේ වේදිකාවට ගොඩ වුණේ ප්‍රේමය ලෝකේ ජීවයෙන් එඳ මම කැමති ලෝකයේ මනාකොට ජීවත් වෙනවා නම් ප්‍රේමය විවිධයි මෙතනදී අරුත් ගන්නන ප්‍රේමය එකක් කුස පිළිසිඳ ගත්ත දවසේ ඉඳලා මරණයෙන් සමුගෙන යන තාක්කල් ප්‍රේමය තමයි එකිනෙක අතර බෙදා දිය යුත්තේ ඒ ප්‍රේමය වින්දනය කරන්න අම්මාගේ කුසේ ඉන්නකොට අම්මාත් හැදූ තාත්තාත් කලලයේ ඉඳලාම ආදරය කළානම් මනෝභාවයන් තුළ ඒ ප්‍රේමණීය ආකල්ප පිහිටනවා බෞද්ධ දර්ශනේ විවිධ තැන්වලදී බුදුහාමුදුරුවෝ පෙන්වලා තිනවා ඒක වර්තමාන සමාජයේ ඔය බටහිර වෛද්‍ය විද්‍යාවෙත් පෙන්වන්නේ ඔය ගැබිනි අම්මාවරු නිතර සෞන්දර්යාත්මක දේ බලන්න පුණ්‍යවන්ත දේ බලන්න විසිතුරු දර්ශන දකින්න පිරිපුන් ඒවත් එක්කන් එකතු වෙන්න කියලා ඒ දරුවාගේ පූර්ණත්වයට එහෙම හැදෙන ළමයෙක් සමාජගත වෙද්දී සමාජය විසින් විනාශ කරන්න හැදුවත් අමාරුයි අර මෞපිය ආభాසයේ ඥාන ගුණය මත දරුවා යහපත් වැදෙනවා එහෙම ආපු දරුවෙක් මම මේ ගීතය ඇතුලේ දකිනවා අමරදේව මහත්තයා ඒ ගීතය ගයනකොට මට පිරිත් සූත්‍රයක් ඇහෙනවා වාගේ ආධ්‍යාත්මීයයි ඒකේ පෙම්වතාගේ සිතුවිල්ල මේ ගීතය ඇතුලේ ලොකු චිත්‍රයක් මවනවානේ විකසිත පෙම් පොකුරු පියුම් ඔබේ පායට පොඩි වී ගියාද පතිකුලයට අද මට පිටු පායන මගේ සොඳුරු ළඟ මම ඒකේ ආසම වචනය පදවැල පතිකුලයට අද මට පිටු පායන මගේ සොඳුරු ළඟ පුතා එක ගයද්දිත් ඒක තදටම දැනුණා ලොකු හානියක් කරලා යන්නේ පෙම්වතිය නෙළු මලක් වාගේ සුවඳ සුමාට සිනිඳු පැහැබර ආදරයක් පූජා කරද්දී ඒ පූජා කළ ආදරයේ තියෙන ගුණය වටිනාකම නොදත් දඟකාර හිතුවක්කාර රාගික පෙම්වතිය මේ ආධ්‍යාත්මය පිරිච්චි ප්‍රේමවන්තයා හැරදමා එයාට රුචි වෙන පෙම්වතෙක් තෝරාගෙන කසාද බැඳලා තමන්ගේම ඇස් ඉදිරියෙන් යන්න යනවා ඒ යන්න යන මට අද සමාජයේ මැවිලා පේනවා දැන් එහෙම යන්න යන අවස්ථාවක් ආවොත් අද කොච්චර අපරාධ කරනවද බලන්නකො ප්‍රසිද්ධිය බෙල්ල මිරිකලා මරනවා තව එක්කෙනෙක් වීඩියෝ කරනවා පුතා ඕන් අපේ ප්‍රේමයේ දැන් තියෙන ඈ ඇසිඩ් ගහනවා පිහියෙන් අයිනවා බෝම්බයක් පත්තු කරනවා වෙඩි තියනවා කැලෑපත්‍ර ගහනවා අර ඉස්සර කැලෑපත්‍ර නෙමෙයි පුතා මේ තාක්ෂණය පාවිච්චි කරලා කැලෑපත්‍ර ගහනවා මම දැක්ක එකක් දාලා තියෙනවා
උඹට කැමති නම් aran palaya ඕක පරණ පාන් ගෙඩියක් කියලා ඒ තරම් පිරිහිලා පිරිහිලා ගිහිල්ලා මේ පෙම්වතා කියනානේ ආදරය කරපු අවුරුදු ගානම රාගිකව ඔබේ පතිවෘතා සීලයට හානියක් වන්නට මා අතවත් පිරිමැද නොමැති කල මගේ පූජනීය ප්‍රේමය පයට පෑගෙන දූවිල් ලක්ෂේ ගණන් නොගෙන යන උඹ අද යන්නේ පතිවත ඇති පවිත්‍ර සුද්ධ ගමනක් නිසාවෙන් අතිනතගත් සැමියාත් එක්ක සතුටින් දිවි ගෙවන්නට ශ්‍රී සුභ මංගලම් කියලානේ කියන්නේ ඒක තමයි යාගේ ප්‍රාර්ථනා මේක මෛත්‍රී භාවනා කාන්ද පිරිත මෙත්තානිසංස සූත්‍රයේ කරණීය මෙත්ත සූත්‍රයේ මේ සූත්‍ර දේශනාවල දේශනා කරලා තියෙන මාගදී භාෂාව සිංහලයට පරිවර්තනය කරලා බැලුවහම එහි අන්තර්ගතය තමයි මේ ගීතේ පදවැලේ තියෙන්නේ ගන්න විදිහේ තියෙන දෝෂය තියෙනවා ඉස්සර මිනිස්සු හරියට වින්දානේ ඔය ජන සාහිත්‍ය අපේ බැලුවොත් එහෙම මල පොතේ අකුරක් දන්නේ නැති මිනිස්සු කියපුවානේ කොච්චර සුන්දර දේවල් ඒ වගේම ඒ වගේ මොන තරම් හරයක් තියෙනවද ඒ හරාත්මක ගුණාත්මක දේ ග්‍රහණය කරගන්න නොහැකි මානවයෝ ඉන්න නිසාවෙන් මේ සිහිනේ කිරය හරි වැදගත් මේවා සතියකට සැරයක් හරි විස්තර කරලා දෙනවනම් නිතර නිතර ළමයින්ට මුණ ගැහෙනවා නම් හරි වටිනවා ළමා ලෝකයට ඉස්සරහාදී මේ රටේ යම් වෙනසක් පරිවර්තනයක් සංවර්ධනීය මගකට රට හසුරුවන්න හොඳ මගක් කියන්න පුළුවන් සිහිනේ කිරය ඒකට පාර කියනවා මේක කියනවා ප්‍රේමවන්තයා ප්‍රේමණීය බව කොච්චරද කියනවා නම් උතුරාගිය ප්‍රේමයෙන් මා පෙම් කළ ප්‍රේමයෙහි තිබිච්චි සොඳුරු තැන් ඔබ අතගෙන යන සැමියා අතින් යම් හිරිහරයක් පීඩාවක් කරදරයක් වූ තැනකදී හෝ චිත්ත කම්පනයකදීවත් මා නැවත සිහි නොවේවා ඔබ අතිනතගත් සැමියාටම ඔබේ ප්‍රේමය පුදා ප්‍රේමයෙන් සමුගෙන මරණයෙන් සමුගෙන යන දා තෙක්ම ප්‍රේමය පවත්වාගෙන ගොස් සමුගන් මැණික් ගලකින් කරන පහනක්සේ නොසැලෙන යහපතක්ම ඔබ දෙපළට ඔබටත් ඔබ අතගත් සැමියාටත් වේවා සුභ ගමන් කියලා කියන අර්ථාන්විතයි මම හිතනවා මේ තමයි දහම් දානේ ඒ නිසා මේක තුල සාහිත්‍ය රසය විචාර බුද්ධිය විචාර කලාව දහම් දානේ ධර්ම දානේ සංගායනාව මේ සියල්ල තියෙනවා ඒ නිසා උන්වහන්සේගේ ප්‍රවිෂ්ඨයේ ආරම්භය ඉතා පරිපූර්ණයි මම හිතනවා අපිට වැඩසටහනත් එක්ක තව ඉස්සරහට යනකොට ගැඹුරට යන්න පුළුවන් කෙසේ වෙතත් යතිවරයන්න් වහන්සේ නමක් වශයෙන් ගිහි ජීවිතයේ ගෙවන අපේ ප්‍රේමය තුල පවතින සංකූලතා ව්‍යාකූලතා සහ අනුකූලතා සියල් එකට කැටි කරලා බේරගෙන ඔබට පැහැදිලි විචාරයක් දුන්නා. දැන් මේ සියල්ල හිතේ තියාගෙන අපි මනුෂ්‍යකෙන් අහමු එදා පණ්ඩිත ආචාර්ය අමරදේවයන් ගායනා කරපු මේ ගීතය. Mm-hmm.
විකසිත පෙන් පොකුරු පියුම් ඔබේ පයට පොඩි වී ගියාදෙන් පතිකුලයට අද මට පිටුපාය මගේ සොඳුරු ළඳුනේ මගේ සොඳුරු ළඳුනේ පිරිපුන් ගායනයක් සංයමයෙන් ගායනයක් ඒ නිසා ගීතේ අපි වින්දා ආමුද්‍රණේ වින්දා මේ මාසේ අප්‍රේල් මාසේ 24 වෙනිදා අපේ ප්‍රේක්ෂකාගාරය ඔබට විවෘත වෙනවා ඒ දිනට අපි ඔබට ඉදිරිපත් කරන්නේ සුන්දර ගීතාවලියක් ඒ තමයි ලාංකීය රිදී තිරයේ අමරණීය කාන්තා මුද්‍රාව කලාශූරි ලතා වල්පල සංගීත නිපුන් සුජාතා අත්තනායක ඒවගේම අපාතරින් වියෝවිච්ච රිදීතිරේ දැවැන්තම කාන්තා මුද්‍රාව ඇන්ජලින් ගුණතිලක මේ කාන්තාවන් තිදෙනාගේ මේ සුපිරි ගායන ශිල්පීන් තිදෙනාගේ ගීත එකතුවක් අපි ඔබට පිරිනමනවා. ඉතින් ඒ නිසා ඔබේ අධික රාජකාරී බහුල ජීවිතයෙන් කාලය වෙන් කරගන්න අප්‍රේල් මාසේ 24 වෙනිදා සිහිනේ කිරය බලන්න ජාතික රූපවාහිනියට එන්න. ඔබේ ආසනය වෙන් කරගන්න ඔබට පුළුවන් අපේ ප්‍රියන්තට කතා කරන්න. ප්‍රියන්තගේ අංකය අපි දැන් තිරේ මත පතිත කරනවා. කතා කළ ඔබේ ආසනය ඔබේ ප්‍රවේශ පත්‍රය දැන්මම වෙන් කරගන්න. මතක තියාගන්න ප්‍රේක්ෂකාගාරයේ හිටියත් ඔබට පුළුවන් හැමෝම එක්කහු වෙලා ඒ ගීත ගායනා කරන සමූහ ගායනයටත් එකතු වෙන්න. ඒ නිසා විඳින්න ගයන්න බලන්න අපිත් එක්ක එකතු වෙන්න 24 වෙනිදා හරියටම හවස දෙකට.
ඔබවහන්සේගෙන් මට දැන් ඕනම දෙයක් අහන්න පුළුවන් මම ඒ අවසරය අරගත්තානේ දැන් අපේ හැමදෙරෝනේ ලෝකයේ සමහර වෙලාවට මතයක් තියෙනවා යමක් හරි පැහැදිලිව තේරුම් ගන්න නම් එය එක්ක තමන් ආනුභූතිකව විඳලා තියෙන්න ඕන එහෙම නැත්නම් විඳපු කෙනෙක් සම්බන්ධව ඔහුගේ විඳීම සම්බන්ධව අපි දැනගෙන සිටින්න ඕන කියලා एनिसा मट हितना उपहंसे गे यतिवर जीवित पैविधि जीवित अरंबल मेतरम होंद मे प्रेमणीय कारण पिलबंध अवबोधया भी घी जीवित तीन काले ये संबंध तिमुन यम्यम अद्यकीं दे हिमनत्तं अद्यकीं लब्बपुयागेंगा त्यसुरद नत्तं सम्मादित्तिये एक सम्मादित्तिये देख मम्मी लोके आदर करपु सौंदुरुम प्रेमवंत युवला किन्ना एक तमाय हरिनंग लोक प्रेम बतुंगे दिने वेन ओने मगे देख लोके देख में एद मंदने मगे देख में लोक प्रेम बतुंगे दिने हेतु सारा असंख्य कल्पलक्ष्य प्रेमवंते एच्चर दूर प्रेम तिबुने सिद्धार्थ कुमार यार सह यशोदराव ए यशोदराव अवसान मोहते दीत तमाम बाबा हम वेच्ची दवसेम सामान्य पे हेल संस्कृति किए ना गमी वहारें खाना कल्लाट यशोदराव इकिबिंदेकू पतिवृता शील सिद्धार्थ बोसता नंसे अवसान विलावे खल की जीवित पेली बांधव लोके पेली बांधव सत्य गवेशनेकरान मे लोके अत्त होयान वेला वेदीत सारा संख्य कल्पलक्ष्य मुलुल्ले मा सोया यान गमन तात्वलक्वी मा पिटुपस्से पैमिन आय अद दरुवा लब सिरियाने इन वेलावे मा यैम मैं लौकिक रागिक लोके बिरिंद कट इमहात्वेदना एतमा यायुतु अयत अभिकल पुतुत मे लोके इन सियलु मानवियोत सदातनिक दुक्कारद वलिन निदहस करान मा अयदात्थलयुतु पुतुदात्थलयुतु तावकालिक तृप्तियकट वसंग नव्य युत एनिसा मा यायुत यान विलावे मा देख यायुत गेलाइतन एक गिहिला संदलु ताले आहिटी कामरे दोरकडिंग उलुवास्यं अतुलट एक आड़ी आते हैं तियला बालानों कोटे चूटी बबागे अंगट ओडिंग आता दागन अम्मा तुरुल लेती आगन किरी देमिन निधि බබාව අතට ගන්න ආසා තිබුණත් සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ ගණ්ඩ යන්නේ යසෝදරාවට අවදි වේ කියලා. අවදි වුණා නම් යන්න දෙන්නේ. ඒකේ සඳහන් වෙනවා දෙකෝ පුල් තෙමුණු කඳුලින් ඉදිරියට තැබූ පය ආපසුගෙන සිද්ධාත් බෝසතුන් අබිනිෂ්ක්‍රමණය කළා කියලා. देखो पुलते मुनु कांदुली बोधिसत्त्वो बुद्धत्वे लबन्ने यन्न यन गमनी महा प्राज्ञे सियल अनित्यय किला होयन्ने यन्न ए विलावेत मे प्रेमय सियल देखते बुनात प्रेमय दुखक भवते बुनात लौकिक लोके प्रेमतो जायति शोको प्रेमतो जायति भय प्रेम तो विप मुत्तस नत्ति शोको कुतो भयान एकम तमा सिद्धार्थ बोसतानन् वहांसे पाविच्चि कला दुख उपदिनवा
ඉපදිච්ච දුක දෙක පුල් තෙමුණු කඳුලින් පේන ඒත් ඒ නිමා කරන් සිදත් බෝසතුන් යනවා ලෝකයටම ප්‍රේමය කරන් ඒක තමයි සැබෑ ප්‍රේම මේක తాවකාලිකව මේ විශ්වයේ පැවැත්ම සඳහා පවතින මානව ප්‍රේමය එහෙමයි හම්දුරණියගේ වැඩසටහනට ඔබ වහන්සේ අපිට තෝරා දෙන දෙවෙනි ගීතය ගමට කලින් හිරු මුළු තැන් ගෙට වඩනා කරුණාරත්න දිවුල්ගණේ ශූරින් ගායනා කරන මේ මව කියන මහා දැවැන්ත ලෝක පදාර්ථය ප්‍රස්තුත කරගෙන නිර්මාණය වෙච්ච ගීතයක් මව කියන භූමිකාව මාත්‍රූත්වය මතම ගත්තොත් ලෝක පදාර්ථයක් තමයි. හැබැයි වර්තමාන සමාජය ඇතුලේ මවගේ භූමිකාව ව්‍යාකූලයි. මම මේක තෝරන්නත් හේතුව සැබෑ අම්මා කවුද අපේ රටේ? මේ ගීතේ කරුණාරත්න දිවුල්ගණේ සූරීන් විස්තර කරන मे अम्म तम आपे अम्म अत्र मगे अम्म मे अम्म अभी पाउले दह दिन दारू दह दिन भगवान से मम पास से नहीं फिर मी हाया गहन हतर मम पास से नहीं गंपलात गंपलात अनुराधपुर डिस्ट्रिक्ट की कैकिरावे खागम उपांगम පොඩි කාලේ ඉඳලා ජීවත් වුණේ ගල් කිරියාගම. වන්නියටම තමයි ආйти. පොඩි කටු මැටි කාමර දෙකයි කුස්සියකුයි තිබිච්ච අපේගේ දරුවෝ 10 දෙනෙක් හිටියා. මට හොඳට මතකයි අපේ අම්මාගේ ගැබ් කාලේවත් මට බාල සහෝදරයන්ගේ ජීවිත මට පේනවා. ගැබ්ගෙන සිටි කාලෙක දීවත් දරු ප්‍රසූතියක දීවත් විශේෂඥ වෛද්‍යවරයෙක් දිවිහිමියෙන් මුණ ගැහිලා නැහැ අපේ අම්මාට අපේ අම්මාට හිටපු එකම වෛද්‍යවරයා අපේ තාත්තගේ අම්මා නන්දයි ලේලි මොන තරම් පින්වන්තද බලන්නකෝ අද නම් බෙල්ල නිමිරි කන්නේ තිඹිරි ගෙයිම ඒ තරම් වෛරෙන් ඉන්නේ මෙවුන්දලා නමුත් අපේ අම්මයි අපේ තාත්තගේ අම්මා අපේ ආච්චි හරි පින්වන්තයි අපි 10 දෙනාම ගෙදර හම්බෙලා තියෙනවා ඒ මාත්‍රූත්වයේ දැලිගාන කාන්තා පරපුර 100ට වැඩි ගානක් ඉන්නවා කියලා මට දෘශ්‍ය වෙනවා පේනවා ඒ නිසාවෙන් ඒ හිතේ තියෙන කම්පණය මකාගෙන මාත් සැබෑ මාත්‍රූත්වය ගැන කියන්න ඕන නිසා ගමට කලින් හිරු මුළු තැන්ගෙට වඩනා තෝරගත්තා. ඒකේ බලන්නකෝ කියනවා ඈ සාමාන්‍ය ලෝකයට ඉරපා යන්න කලින් මේ ලෝකයට ඉර ගෙනෙන්නේ අම්මලු. මුළු තැන්ගේ ඇතුලේ. ඒ ගෙනාපු හිර එළියෙන් සාමාන්‍යයෙන් බෞද්ධ දර්ශනයේ විස්තර කරනවානේ කෑම වේලක දානයක ආයු වර්ණ සැප බල ප්‍රඥා කියන බල සම්පත්තීන් පහම තියෙනවා කියලා. ඒක අම්මා දෙනවා කියලා මේ ගීතේ කියනවා. හිරු ගෙනල්ලා ඒ හිරු හරහා නිර්මාණය කරගත්ත ආයු වර්ණ සැප බල ප්‍රඥා දීලා දරුවන්ව නිර්මාණය කරලා ලෝකයට දානවා. ඒ උතුම් අම්මා अम्मागे सुख विहरणे किसी सेत नसलकामी दरुवांगेम निवन प्रार्थना कल दरुवांगेम सपत प्रार्थना कल उत्तमाव्याक्केला करुणारत्न दिवुल्गेनि पिंवंत हांडिन कियन ए निसा बोहांसिया दे गीते अपिट वेडसटहनट देनव पुंज कारणावक अहला मे गीतेट यमु आमद्रोने
උභවහන්සේ පැවිදි ජීවිතයට ඇතුළත් වෙන වෙලාවේ අම්මා හිටියේ මොන වගේ හැඟීමකද? අපේ තාත්තා කැමති තිබුණේ මං අවුරුදු 23 දෙනේ මහනුවනේ. අපේ තාත්තගෙන් අහද්දි කිව්වා හතර වර්ගීවත් සිවුරාලලා නැහැ කිව්වා. ඒ හින්දා එපා කිව්වා. ඒ වුණාට මගේ බලවත් කැමැත්ත මත අම්මා කිව්වා මං කැමති කරව ගන්න. ඒ ගැන හිතන්න නැතුව ඉන්නකෝ කියලා. කළා දෙවෙනි පාර ගිහිල්ලා හද්දි අම්මත් ළඟ හිටියා ඕන දෙයක් කර ගන්නවා කියලා කිව්වා. අම්මගේ බලවත් ආසාව තිබ්බා මං සාසනයට එනවට. අම්මාගේ දැඩි ආශාව කැමැත්ත මත තාත්තා අකමැත්තෙන් දුන්න කැමැත්ත මත මාගේ අතිශයම පැවිද්දට තිබුණු ආශාව මුදුන්පත් වෙච්ච තැනක් තමයි මම මහණ වෙච්ච දවස. ඒ දවසේ තාත්තගේ ඇස්වල කඳුළු එනවා දැකලා නැහැ මම. ඇහි කඳුළු උපදිනවා දැකපු දවසක් තමයි ඒ මන් දන්නවා මාව චූටි කාලේ ඉඳලා කරේ තියාගෙන වෙලේ නියරවල් වල ඇවිදලා ඇවිදලා පිනිවත් ගන්න නැතුව ගෙනල්ලා මිදුලෙන් තියාපු සෙනෙහස එන්නේ නැති කියලා. අද දෙමාපියන් දෙපළ ජීවත් වෙලා ඉන්නවා. අප්පච්චි නේ මෑණියන් වහන්සේ අම්මා ඉන්නවා. Sasare visakavi nitya
මග මෙත් හමු වේවා ඇතින් රජේ නිලනේ ඔබේ නැලවිලි ගීත ලොවම නිවන කවියක් වේවා ගමට කලින් හිරු මුළු තැන් ගෙට වඩනා රජිනේනේ ඔබේ නැලවිලි ගීයට මේ මුළු ලෝකෙම නැලවෙනවා. ඒක තමයි අපේ හාමුදුරන් වහන්සේ වදාළ මහා දැවැන්ත ධර්ම කාරණාව. මව මවක්සේ සිටින්නේහි කොතැනද එතන මව සිටි. අපේ හාමුදුරනේ මෙයා මනුජ ගීතේ ගායනා කරනකොට මට වෙන තව සංකීර්ණ සම්බන්ධතාවයක් මතු වුණා. මාව මේ ලෝකෙට බිහි කරපු මගේ අම්මා මෙයාගේ ආච්චි. එතකොට ඒ අම්මා මේ ලෝකෙට බිහි කරලා තියෙන්නේ මම විතරක් නෙවෙයිනේ. එතකොට එක අම්මා කෙනෙක් මවක් මේ මොනතරම් ලෝකෙට මේ විශ්වයට දේවල් දීලා ඇද්ද? පරපුර. නිවන්සත් මන් දැක්ක ගීතයේ මුමුණනවා. නිවන්ස මේ ගීතයට ආදරෙයිද? කියලා තියනවාද? කියලා තියෙනවා. පොඩි කොටසක් කියමුද? හරි. ගමට කලින් නිහිරු මුළු තැන් ගෙට වඩනා දාම පැහැදිලි අපූරුයි මිහිරි. අපේ හාමුදුරනේ දිනක කෙදිනක හෝ මවක් වෙන්න පෙරුම් පුරන ලතැත්තියකගෙන් මම මව ගැන අහනවා. නිවන්සට මොනවද අම්ම ගැන හිතෙන්නේ? ගොඩක් ආදරණීය බවක් හිතෙනවා. කියන්නේ ඇත්තටම මේ ගීතේ කියද්දී මේ අර මිමුණුවත් හද හදවත ඇතුළතින් නිකන් මං හරියට හැඟීම් බරුණා. අද ඔයාවම ගීතයක කොටසක් ගායනා කරනකොට වැඩියෙන්ම සතුට වෙන දෙන්නෙක් ඉන්නේ. ඒ තමයි ඔයාව මට මුණගැසෙන වගේ ගුරුවරයා. එහෙම ගුරුවරු නැහැ පුතා දැන්. අපේ හාමුදුරනේ. එහෙම ගුරුවරු හුඟක් ඉන්නවා. ඒ වගේම හුඟක් නැහැ. ඒ නිසා ඔහු සතුට වෙනවා. ඒ වගේම ඔබේ මව සහ පියා අපි ඉස්සරහටම කතා කරගෙන යමු. අපේ හැමදුරනේ අවසරයි අපේ ඊළඟ ගීතයට යන්න. මේ අසංග ප්‍රියමන්ත පීරිස් මහත්මයා ගායනා කරන මගේ දරු පැටව් ගීතය ඔබ වහන්සේ තෝරනවා. මේ අනුපිළිවෙලත් ඔබ වහන්සේගේමයි. ගීතත් ඔබේ ඔබ වහන්සේගේ. දැන් වදාළන්න. ගීතේ පෙළගස්සද්දිත් මං ටිකක් හිතුවා උදාහරතර මාතෘත්වයක් ගැන කර්ණරත්න දිවුල් ගැන මහත්තයා වර්ණනා කරමින් එතුමියගේ තියෙන ශ්‍රේෂ්ඨත්වය ලෝකයට පූජා කරනකොට තව තැනක හීම් විලාපයක් ඇහුණා. ඒ අම්මා නැතුව ඒ පින්වන්ත අම්මා අහිමි වෙච්චි විලාපයක් කියන හඬක් ලංකාව ඇතුලෙන්
එනවා දැනුණා. ඒ හින්දා මං මගේ දරු පැටව අහසට දෑත දීපු කරා. අම්මයි කියා ගමටම හඬ තලයි වැරි. සින්න වෙන ඉඩම මට ගොඩ ගන්න බෑ ඉතින්. මේ කාරණා ඇතුලේ කම්මැලි කුසීත පීතෘත්වයක් නැති පෞරුෂයක් නැති මිනිහෙක් පේනවා තාත්තා හැටියට. දරිද්‍රතාවය නිසා සහ අඥානවන්ත භාවය නිසා මෞකම මනා මෞකම ගිලිහී ගිය කතක් පේනවා. ඒ දෙදෙනා අතර මැදි වෙන අහිංසක දරු පැටව ටිකක් පේනවා. ගිය සතියේ සිද්ධියක් දැක්කා ගලේ වෙල මකුළු ගස්සව හරිය. බිරිඳ ළමයි තුන් දෙනත් එක්කම ස්වාමියා දාලා යනවා. ස්වාමියා බොහෝ දින ගණනාවක් අර දරුවෝ තුන් දෙනා හදාගෙන ඇවිත් තියෙනවා. යම් අඥානවන්ත මානසික කම්පනයකින් පෙලිච්ච මේ මිනිස්සයා නිදාගෙන හිටපු චූටියෝන් තුන් දෙනාට පොල්ලකින් මරණයට පත්වෙන්නම කියලා හිතලා ගහන. නිදිහනේ ඉද්දි කිරිසප්පයකට තියා දැවන්තයෙක් හිටගෙන ඉද්දිවත් ගහන්න බැරි මිනිස්කමක් උරුමා අපි අරවාගේ සුමට සිනිඳු සියුමැලි ලේ හත්තකට එහෙම කරයි කියලා හිතන්නවත් බෑ. ඒක අපට අපි වගේ අයට දරන්න අමාරුයි. නමුත් එහෙම සිද්ධියක් වෙනවා. ඒ අම්මගාව කොහේ හරි තිබුණා නම් දරු සෙනෙහසක් බැල්ලකට තරමටවත් ඇලේ පැටව දාපු බැල්ලගේ පැටියා බෝක්කු ඇතුලේ ඉන්නවා. වැස්සක් වැහලා වතුර ගලාගෙන එනවා. බැල්ල ආරක්ෂාවට පැටව දාලා හිටපු බෝක්කුවට වතුරේ එක එක පැටියා ගෙනල්ලා පන්සලේ ධර්මශාලාවේ ස්තෝප්පුවෙන් තියෙන තිරච්ඡානගත ලෝකේ මාතෘත්වය එහෙම වෙනකොට බැල්ලක් වෙලත් මනුලව උපන් මිනිස් දිවියේ මෙහෙම වුවා දකිනකොට දැඩි කම්පනයක් එනවා සාමාන්‍ය ලෝකෙට. මේ ගීතය ඇතුලේ චූටියවුන් ටික විලාප කියනවා. ඇස් දෙක පියාගෙන ගීතය අහනකොට පේනවා රූපක මැවෙනවා. රූපක එහෙම ඛේදනීය බවක් තියෙනවා. අනිත් එක අපේ ශ්‍රී ලංකාවේ ගෑණියෙක් තියා පුතා පිරිමියෙක්වත් පිටරටියන්ගේ වැඩට බැල මෙහෙවරට කුලියට යවපු ජාතියක් නෙවෙයි. ඒක හෙළාභිමානෙ. ඒක සිංහලද දෙමළද මුස්ලිම්ද බර්ගද ලාතින්ද නෙමෙයි. සිංහල රටේ ස්වභාවය ඒක. දුන්නේ පිටරටියන්ගේ බැල මෙහෙවර කරන්න වැඩට යන්න දුන්නේ දේශීය අපේ සම්පත් ප්‍රයෝජනයට අරගෙන නැගී හිටින්න ක්‍රමය කිව්වා. එහෙම තමයි අපේ සංස්කෘතිය. නමුත් මේකේ ගෑණිගේ ශ්‍රමය ගෑණිම පිටරටියන්ට විකුණලා ඒ එන තුට්ටු දෙක දිහා බලාගෙන ඉන්න රටක් වෙලානේ. හෙලා අම්මාව මාතාව පිටරටියන්ගේ බැල මෙහෙවරට යවලා හීන් එවුන්ගේ අම්මා අහිමි කරලා අඬා වැටෙන තැනට ඇවිල්ලා. ශ්‍රී ලංකා පොලිසිය ආරක්ෂක කාර්යාංශේ එතකොට සමාජ සේවය මේ හැම එකෙම්ම උසාවිය බන්ධනාගාරේ ලක්ෂ ගණන් කෝටි ගණන් වියදම් කරනවා මේ බිඳ වැටෙන අහිමි වෙන දරුවන්ගේ ජීවිත හදන්න. අර අම්මා එවන
ප්‍රමාණය වාගේ සියක් ගුණයක් වැය වෙනවා මේකට. අපේ තියෙන පෙරේතකමක් තියෙන්නේ. උඩින් යන පොල්ල දිහා බලන්නේ බල්ලා බිමට වැටෙන මස් කෑල්ල දිහා බලනවා පුතේ. ආන් එහෙම එකක් තියෙනවා අපේ රටේ. ඒක වෙලා තියෙනවා මේ අහිංසකම දරු පැටවුන්ට. ඒ දරුවන්ගෙන් අනාගතේ සුබදායක පරිසරයක් බලාපොරොත්තු වෙන්න බෑනේ. අපි නපුරු වැඩක් කළායින් පස්සේ ඒ නපුරු වැඩේ කළ කොල්ලාට ඒ මානව පැටියාට තරුණයාට අපි බයිනෝ. දූෂණයක් කෙරුවා, මිනිහක් මැරුවා, කුඩු බොනවා, ගංජා ගහනවා. බැන්නට වැඩක් නැහැ. ඒ ළමයා වෙතෙන්ට ගෙනල්ලා තියෙන්නේ මේ වැඩිහිටි පරම්පරා. රටේ පවතින ක්‍රමවේදය. ඒකෙන් අත මුදවන්නයි ඕනේ. මා දකින්නේ මාතෘත්වයේ ආකල්ප තිබ්බා නම් දැන් තිරිසංගත සතෙකුට ආකල්පයක් තියෙනවා මං හැර කිසිවෙක් මේකාට නැහැ කියලා. ඒ සත්ව ගතියෙන් ඇයට තියෙන ආකල්පය. චින්තනීය ගුණේ වැඩි කියන මිනිහා හිතනවා මං නැතුවට කමන්නේ අපේ අම්මා ඉන්නවනේ උන් බලන්න. අපේ මිනිහාගේ අම්මා ඉන්නවනේ උන් බලන්න. අපේ අක්කා ඉන්නවනේ උන් බලන්න. මිනිහා හරි බලයිනේ කියලා අපි චින්තනය වැඩි හින්දා එක එක මනස්කල්පිත ලෝකවල පටලැවිලා අර පුංචි මානව ගතිය සත්ව ගතිය හැලුවට ලක් කරලා දාන උතුම් මාතෘත්වයේ ඉස්සර. හැබැයි සත්තු එක කරන්නේ කවදාක්වත් පැටියව වෙන කවුරුවත් බලයි කියලා විශ්වාස කරන්නේ. මං දැකලා තියෙනවා කොටියා ඇවිල්ලා පැටියව ගන්න වෙහසෙනවා. කුළු මී දෙන පැටියව ගන්න දෙන්නේ. අර දරුණු කොටියාට මූණ දෙනවා. පැටියව කැලේට තල්ලු කරමි. සත්ත්ව ලෝකේ හරි සුන්දරයි. ඒ අතර උතුම්ම සතා වර්තමානයේ වෙනකොට අසුන්දරයි. මං අර මෑත යුද්ධ වෙලාවේ දැක්කා චූටි එකේ කන්න මොනවද වරගෙන අම්මත් නැ තාත්තත් නැ පාර දිගේ යන මහය උඟා ගන්නවා මරා ගන්න ලෝකෙම මහා ව්‍යසනයක් තියෙන මානව ලක්ෂණ නැ මොනව ලබන්නද මරණයෙන් සමුගෙන යන ටික වෙලාවේ මහේෂ් මහත්තයා මං පන්සල්ට යනකම් විශ්වාස නැ මහේෂ් මහත්තයා ගෙදර යනකම් විශ්වාස නැ සංගීත දාපේන අපේ මේ මල්ලිලා රයිද නොයයිද දන්නේ මේ ප්‍රේක්ෂක ඉන්න ඇත්තු තප්පරයක් තප්පරයක් පාසා වෙනස් වෙන මේ විශ්වයේ මරණයේ උරුම ලෝකේ ඒ පුංචි කාලය ඇතුලේ පින්වන්ත විදියට හැමෝටම සතුටු වෙන්න පුළුවන් වෙන විදියට ජීවත් වෙන්න නෝ ඒක තේරුම් කරන්න බැරි සමාජ ක්‍රමයක් අධ්‍යාපනයක් වපසරියක් තැනුවේ අම්මා පිළංග නැති හින්දා මොනතරම් වටිනවද ගීතයේ තුල තියෙන සංඝටක එකිනෙක අරගෙන සමාජ කාරණා මුහු කරලා උන්වහන්සේ සරල තේරෙන පැහැදිලි වැටහෙන භාෂාවෙන් එකිනෙක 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 තේරුම් කළද ඔබට බාරයි ගන්න එක මෙන්න අපි දුන්නා दिगुकरण अम्मा की आगमत
අඩ තලයි වැරෙන සින්න වෙන ඉඩම මට ගොඩ ගන්න බෑ ඉතින් යන්න නුඹ ගියා උගසට දරුසෙනේ අරන් හම්දුරනේ මේ ඒ ගීතය ඉතාම පැහැදිලිව සංයමයකින් අහගෙන ඉන්නකොට දැනෙනවා කුටුම්බය ඇතුලේ මහා දැවැන්ත තාරකාව අම්මා සියල්ලටම ආලෝකය දෙන යහපත් පරමාර්ථයෙන් ගෙයින් එළියට ගියත් ගේ හුදකලා වෙනවා ඒක දරුවන්ට දැනෙන විදිහයි ඒක ස්වාමියාට දරුවන්ගේ තාත්තට දැනෙන විදිහයි ගීත රචකයා ඉත අපූර්වට වෙන් කළා ලියලා තියෙනවා. ඒක මහේස් මහත්තයා මෙහෙම තියෙනවා දැන්. අපේ ලංකාවේදී බණ පදයක්වත් අහන්නේ නැති පන්සල් නොගියපු කොල්ලෝ පිටරට යනවනේ. පිටරට ගිහිල්ලා අන්තර්ජාලය හරහා ත්‍රිපිටකයත් පරිහරණය කරනවා දැන්. බණ අහලා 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 හුදකලා බව මකාගෙන ජීවිතේ හදාගෙන ආසා හිතිලා ත්‍රිපිටකයත් දැන් පරිහරණය කරනවා. හුදකලා බව බොහෝ විට මිනිහට ඇත්ත කියනවා. යථාර්ථයට කියනවා.
අනිත් එක තමයි හුදකලා බව ආධ්‍යාත්මීය වශයෙන් මිනිසුන් සංවර්ධනය කරන. ඒ කියන්නේ අම්මා පිරිතක් කියන්නේ පුංචි උන්ට පුංචි කාලේ. පිරිතේ තියෙන ස්වර හතර ස්වර තුනයි පහයි අතර ස්වර හතරේ කාණ්ඩේ ආධ්‍යාත්මයට කතා කරන ස්වරේ මං හිතන්නේ දරුණැලවිල්ලේ තියෙන්නේ ස්වර හතරේ පරාසයට හිතට කතා කරලා හිත නිදි ගන්නවන්න පුළුවන්කම තියෙනවා හිත නිමලා ඉවර වෙලා කියන්න තියෙන දත්ත ටික කිව්වා කියන්නේ ඔය අතට වෙරළු ඇහිඳගෙන ඉනට පලා නෙලාගෙන බරටම දර කඩාගෙන එයි අම්මා විගසකිනි මහාචාර්යවරයෙක් වගේ මේක කියන කතාවේ ගැඹුර ගෙදර තියෙන පවුලේ බර බෙදා ගන්න විදිය බලන්නකෝ තාත්තත් ගෙදර නැති වෙලාවේ චූටි එක අබුදි කරවලා අම්මා යනවා දර කඩන්න දර කඩාගෙන එන්න මත්තෙන් දර මිටිය බැඳලා අතට වෙරළු ඇහිඳගෙන ඉන්නට පලා නෙලාගෙන යොදපු කාලයෙන් බරටම දර කඩාගෙන කාලයත් කළමනාකරණේ කොට එයි අම්මා විකසගෙන දැන් අතට පළත් නැහැ ඉන්නට පළත් නැහැ අතට වෙරළුත් නැහැ බරට දරත් නැහැ කාලයක් විනාශ කරලා දාපු ස්කූටර් නෝන්ලාටම ගියපු කාලයක් තියෙන ලංකාවේ පුදුම විනාශයක් කරාන ජංගම දුරකථනයයි ස්කූටරයයි කාන්තාව මාතෘත්වයේ රස්ති ආදුවේ අරන් යන ඒකේ විනාශ වෙලා තියෙන. ඇහිලා තියෙනවා මහේස් මහත්තයා නැලවිලි ගීයක්. ඔය නිකරුනේ යනකොට කොහෙවත්. නෑ නෑ. ඒ තියා මේ සංගීත කණ්ඩායමේ ගේවල් වලවත් මං හිතන්නේ මෙතුමාලාගේ පුහින් එක්කටවත් ඔයාලගේ නෝනලාගේ කටින්වත් මිමිනෙනවාවත් ඇහිලා තියෙනවද? මේ මෑත යුගේ? නෑ නෑ නේද? සංගීතඥයෙක් බැඳකපු කොමටවත් අර්ගෑනිට එන්න එපැයි හැඟීමක් නේද? එහෙමවත් එකක් නැහැ. ඉතින් සංගීතය ඉතුරු වෙයිද පුතා තව ඉස්සරහට යනකොට? සංගීතෙත් නැති. ඇයි අර හීන් කාලේ ඉඳලා එන ආභාසයේ හුරුව ඒක දෙන්න ඕනේ. එතකොට තමයි නිවුණු ලෝකයක් හැදෙන්නේ. හිත නිවුණු ලෝකයක්. හිත නිවුණු මිනිස්සු ලෝකෙට හරි වටෙනවා. දඟකාර හිත තිබ්බාම බෑ බුදුහාඳුරවනු දැන වදාරනවා වාරි ජෝව තලේ කිත්තෝ ඕක මෝකත උබ්බතෝ පරිපන්දති දංචිත්තම් මාර දෙයන් පහතවේ වතුරෙන් ගොඩට දාපු මාළුවෙක් වාගේ හිත හැම වෙලාවෙම ඒ අතර මේ අතර පණිමින් දඟලනවා ඒ දඟලන මෙල්ල නැති සැප හොයාගෙන දුවන හිත හීලා කෙරුවොත් මාර බැමිවලි බන්ධනයන්ගෙන් මිදලා සොඳුරු ජීවිතයක් ගෙවන්න පුළුවන්. එහෙනම් හිත හීලා කරන උත්තම පිරිතක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට ඇලෙක්ස හරහා SLT Mobitel Home සේවාවන් මැනේජ් කරගන්න. තාමත් පැහැදිලි අපි ගීත තුනක් රසවින්න අපිට දැන් විරාමයක් ඕනේ. විරාමයට ගින් ඉක්මනින් එන්නම් අපි ඊළඟ ගීතයත් ඔබට හුරු නැති ඇහෙන්නෙම නැති ගීතයක් ඒකත් මනුජ ගයන්නේ අද නෙවන්සගේ හඬ අහන්න අපිට පස්වෙනි ගීතය දක්වා ඉන්න වෙනවා අපේ කාගමහා අඳුරන්ගේ පෙළ ගැස්ම අනුව
නිවන්සය එන්නේ පස්වෙනි තැනට. අපි බලමු මේ විරාමයෙන් පස්සේ. මේ මාසේ අප්‍රේල් මාසේ 24 වෙනිදා අපේ ප්‍රේක්ෂකාගාරය ඔබට විවෘත වෙනවා. එදිනට අපි ඔබට ඉදිරිපත් කරන්නේ සුන්දර ගීතාවලියක්. ඒ තමයි ලාංකීය රිදී තිරයේ අමරණීය කාන්තා මුද්‍රාව. කලාශූරි ලතා වල්පල, සංගීත නිපුන් සුජාතා අත්තනායක, ඒ වගේම අපාතරින් වියෝවිච්ච රිදී තිරයේ දැවැන්තම කාන්තා මුද්‍රාව ඇන්ජලින් ගුණතිලක. මේ කාන්තාවන් තිදෙනාගේ මේ සුපිරි ගායන ශිල්පීන් තිදෙනාගේ ගීත එකතුවක් අපි ඔබට පිරිනමනවා. ඉතින් ඒ නිසා ඔබේ අධික රාජකාරී බහුල ජීවිතයෙන් කාලය වෙන් කරගන්න අප්‍රේල් මාසේ 24 වෙනිදා සිහිනේ කිරය බලන්න ජාතික රූපවාහිනියට එන්න. ඔබේ ආසනය වෙන් කරගන්න ඔබට පුළුවන් අපේ ප්‍රියන්තට කතා කරන්න. ප්‍රියන්තගේ අංකය අපි දැන් තිරේ මත පතිත කරනවා. කතා කළ ඔබේ ආසනය ඔබේ ප්‍රවේශ පත්‍රය ජන්මම වෙන් කරගන්න. මතක තියාගන්න ප්‍රේක්ෂකාගාරයේ හිටියත් ඔබට පුළුවන් හැමෝම එක්කහ වෙලා ඒ ගීත ගායනා කරන සමූහ ගායනයටත් එකතු වෙන්න. ඒ නිසා විඳින්න, ගයන්න, බලන්න අපිත් එක්ක එකතු වෙන්න 24 වෙනිදා හරියටම හවස 2ට. රුපියල් 15කින් කෑම වේලක්.
ටී ෂෙල්ටන් පෙරේරා මහත්මයා ගායනා කරන ඔබේ නිල දෑසේ අපේ බෞද්ධ දර්ශනයේහි බෞද්ධ සාහිත්‍යයේ කියවෙන කතාවක් පාදක වෙලා තියෙනවා මේ ගීතේ සුභාතිරණියගේ කතාව සුභාතිරණිය මේකට සාපේක්ෂ කතා දෙකක් තියෙනවා එහෙමද හඳුරන්නේ උත්පලවන්නාතිරණියගේ කතාවයි සුභාතිරණියගේ කතාව සුන්දර කාන්තා රූපයේ හිලාලිත්‍යයට වසඟ වෙන අවැස්ස මස්සෙනා එක තැනකදී අර රහත් තෙරණියව දූෂණය කරන අනිත් කතාවේ ඒ රහත් තෙරණියට ආදරය කරන්නේ ඇයි කියලා අහපුවාම आगे रूपे तीन हेड टकिए रूपे कोई क्या ले हेड टकिए लान एक आमन की ना ऐस देख टकिए एक आमन ऐस देख गालो ला रंग आतर देनो अत्तम कथा वे कथा अभी एक एक क्या ली वाला टने पुता आसा नहीं मैं मिनी सुंगे एक एक क्या ली वाला टा सामाहट दाक्षता वाला टा कुशलता वाला टा මම අහගෙන හිටියා රූපවාහිනී සාකච්ඡාවකදීම ඒක අඥානවන්ත නිවේදකයෙක් ඇවිල්ලා හිටපු අර සාකච්ඡාවට ඇවිල්ලා හිටපු සංගීත වේදිකාවෙන් අහනවා ඔයා වාගේ සුන්දර මිනිහෙක් ඔයා අරන් ඉන්න අවලස්සන ගෑණිව ගත්තේ ඇයි කිය ඒක වියංගෙන් අහනවා අපේ නාලිකාවේ වෙන්න නම් බෑ හැම ඔව් වෙන්න බැරුව ඇති ඔව් නිවේදකේ කහනවා මට හරි කේන්තියක් ආවේ වෙලාවේ ර මේ මොඩයා මෙතන ඉඳෙවි කවුද කියලා අර මිනිස්සයා බේරිලා යන්න හදනවා මූ දෙන්නෙම නැහැ ඇදලා අරගෙන අරක මහනවා ඒගමන කිව්වා මට මූනේ ඉරියව් වලින් පෙවුනක් දැඩි වේදනාවකින් මේ උත්තරේ දෙන්න කියලා මං අනිත් මොනවත් දිහා බැලුවේ නැ ඇගේ හඬ මා වසී කළ බැවින් මං ඇය ගත්තා කිව්වා මේ ලෝකේ පුතා අපි හැමයි එක එක දේවල් වලට ආදරේ මේකේ ඕන තරම් ගෑනු ඉන්න රටේ ලෝකේ රහත් තෙරණිය පිළිබඳව වසඟ සිතක් ඇති රාගික හැඟීම තියෙන මිනිහා මේ තෙරණියව දූෂණය කරන ඒ වෙලාවේ විශ්වයට දරා ගන්න බැරුව පුතා කම්පණය වෙනවා බූ කම්පනයක් වෙලා පැලිලා ගිලා බහිනවා අනිත් කතාවේ අවීචි මහා නරකාදියට වැටෙනවා ඒ නරකයට යන වැටිලා දුක් විඳින වෙලාවේ මං කිව්වේ අර පස්සේ දැනෙනවා කරපු වරද කියලා කරපු වරද පිළිබඳව නවත නවත සිහි කර කර මෙරි මෙරි උපදින කතාවක් මේ ගීතේ කියනවා අපරාධයක් කළොත් ඒකේ ස්වභාවය ඒක තමයි මරණ මංචකේදී පවා ඒක විපාක දෙනවා ගති සම්පත්තිය උපදි සම්පත්තිය කියලා සම්පත්තිය දෙකක් තියෙනවා ගති විපත්තියයි උපදි විපත්තියයි කියලා විපත්ති දෙකක් තියෙනවා සම්පත් පහයි විපත්ති පහයි ඒකේ ඔය ගති විපත්‍ය හෝ සම්පත්‍යත් උපදි විපත්‍ය හෝ සම්පත්‍යත් දෙක උරුම වෙන්නේ මරණ මංචකයේදී අවසාන මොහොතේ පහළවන හිත අනුව ගති එනවා ඒ භවයේදී සහ පෙර භවයන්හිදී කරන ලද පුණ්‍ය බල මහිමය මිනිහාට හැඩතල තියෙනවා වාසනා ගුණේ විපත්‍යෙදිත් ඒකමයි වෙන්නේ ගතියට අනුව තිරච්ඡාන සතෙක්hari මොකෙක්hari වෙලා උපදිනවා ඒ ඉපදිලත් ඒකට අඩුපාඩුකම් අදනවා උපදි විපත්ති දැන් මනුලෝ ඉපදිනවා ගතියෙන් ගතියෙන් මනුලෝ ඉපදිලා අත නැ පාය නැ තොල නැ නහය නැ කන නැ ඇස් නැ ගොළුයි බිහිරි අංග විකලයි මන්ද බුද්ධිකයි කර්ම රෝග වලින් යුක්තයි. හැබැයි මානව ලෝකයේ උත්පත්ති ලබන්න ගතිය හොඳයි. හැබැයි
සංසාරේ පුතා පින් කරලා නැ දන් දීලා නැ සිල් රැකලා නැ මෙත් වඩලා නැ ලෝකේ ආදරය කරලා නැ ඒ නිසා හිරිහැර කරපු නිසාම ලෝකයට කරදර කරපු නිසාම එකිනෙකාව හැලුවට ලක් කළ නිසාම එක එකාට ලෙඩ හදපු නිසාම අර විදිහ අපරාධ වලින් යුක්ත උප්පත්තිය ලැබෙනවා ලැබෙන මිනිස් ජීවිතය විඳින්න දෙන්නේ නැහැ පුතා ඒක මේ ගීතේ කියනවා තමන් කළ දේ පසුපස්සේ ඇවිල්ලා වද දීලා විනාශ කරනවා රාගික හැඟීම සරල අවස්ථාවක් නෙමෙයි රාගික හැඟීමකට වහල් වෙලා මිනිසු මරලම දානවා තමන් ආදරය කළා නම් ඒ ආදරය කරපු වස්තුව එහෙම මැරුව හැකිද විනාශ කළ හැකිද බෑන් ඒක රකින්න එපා ඔය අමරදේව මහත්තයාම කියන ගීතයක ඕක තියෙනවා මහේස් මහත්තයාට මතක ඇති සඳ හොරෙන් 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 බලා කියන එක ඒක කියනවා මේ පෙම්වතියව ආරක්ෂා කරලා නිරුපද්‍රිතව ගෙදරින් ගෙනලා තියලා යනවා ඒ පදවැලේ අවසාන පදපෙළේ කියන ඒ තරම් සිල් රැකලා තියෙනවා ආදරය කළ වස්තුව පළුද්දක් වෙන්නවත් දෙන්නේ ඒ තරම් මිහිරි ප්‍රේමයක් මැද්දේ රාගය මුසු වෙච්ච ගමන් පුතා ප්‍රේමය අසුන්දරයි ඒ අසුන්දර ප්‍රේමයක් තමයි ශ්‍රී ලංකාවේ වැඩිපුර තියෙන්නේ සුන්දර ප්‍රේමයක් නෑ මට නම් පේන්නේ පාරේ තොටේ සාමාන්‍ය ගෘහීය ජීවිතවල සමාජ ජීවිතවල පේන්න තියෙන අසුන්දර ප්‍රේමවන්තයන්ගේ කූරතර ක්‍රියාවන්ගේ ප්‍රතිඵල බිඳුනු පව විවාහයේදී ලක්ෂ ගණන් වියදම් කරලා විවාහ වෙලා දවස් ගානකින් විවාහය නිමා කරලා උසාවියට ගිහිල්ලා සර්පය දෙන්නෙක් වාගේ දෙපැත්තට යනවා ඒ වාගේ පාටු පරමාර්ථවල තෘප්තිින්වල වසංගයට පත් වෙච්චි ආත්මාර්ථකාමී කුහක සමාජ ක්‍රමයක් ඇවිල්ලා සාහිත්‍ය సౌందර්ය වින්දනෙ ඒවා පිළිබඳව හැඟීම් නැතිකම නිසා මේක වෙලා තියෙන්නේ ඒක අපි මේ પરම්පරාවට බැනලා වැඩන්නේ බාල පරපුරට බාල පරපුරට ඒක නොදීපු එකේ විධිමත්ව නොදීපු එකේ කර්මය ගෙවනවා විපාක දුකින් ගිනි ගෙනිලා ඔබේ නී
තරම් කාලයක් මේ ගීතය ඇයි අපිට ඇහුනේ නැත්තේ කියන එක තමයි මගේ හිතට ආවේ. ඒ තරම් ශාන්ත ගුණයක් තියෙන මේකේ. අර අර පංචස්ථාපය පාපොච්චාරණය කරුණාව අයදින ගතිය. කරුණාව මට අනුකම්පා කරන්න කියන එකනේ. ආමතරණේ ඔබ වහන්සේ අපිට තෝරලා දෙන ඊළඟ ගීතය ස්වසන්තා මధుරාංගනී අපිට ඉන්න දක්ෂ ගායන ශිල්පිනියක් ඒ ගායනා කරපු සඳසාවීමා ගීතය උතුරු පළාත් වාගේ කර්කස දැවෙන පළාත්වල මිනිස්සුන්ගේ කටුක ජීවිතය ඔවුන්ට පවත්වාගෙන යෑමේදී පාවිච්චි කරපු ජීවන උපක්‍රමයක් ගැන කියනවා මං ආසා සොඳුරු පරිසරයක් ඒකේ මවන් ඒක ඇතුලේ ඒ වටපිටාව ඇතුලේ ලොකු කතාවක් කියනවා ගෘහීය ජීවිතය තුල තියෙනවා සඳසාවීම කියන මේ පදේ විතරක් ගත්තත් සඳ කියන වචනයයි සාවි කියන වචනයයි දෙක වෙන් කරලා ගත්තාම බිරිඳකගේ තියෙන අහිංසක පවිත්‍රභාවය කීකරු විනීතකම ඒක ඇතුලේ කියනවා ඒ කීකරු විනීත බිරිඳ උරුම කරගෙන ඉන්න මිනිහා ඉතාමත්ම අහිංසක ජීවන වෘතියකින් පෞල් ජීවිකාව නඩත්තු කරන කෙනෙක් එහෙව් මිනිහාගේ තියෙන අඥානවන්තකමක් මේකේ මතු කරලා පෙන්නනවා නැති බැරි කම තිබියදී උඹේ මෝඩ කමක් තිබ්බා කියලා මේක කියනවා බඹර කපන්න යන්නේ ඒ බඹර කපන සංස්කෘතියේ තිබිලා තියෙනවා ඇවැස්ස මස්සිනාමයි එක්ක යන්නේ ඒ විශ්වාසය තමන්ගේ සහෝදරයව යවනවා ස්වාමියත් එක්කන් බඹර කපන්න ස්වාමියා යම් හේකින් මැරුණොත් අක්කාගේ හෝ නංගිගේ පවුලේ බර මල්ලි බාර ගන්න ඕනේ මල්ලි හෝ අයියා ඒ වගකීම Tamanට පැවරෙන නිසා අර මස්සිනාව හොඳින් ආරක්ෂා කරලා අරගෙන එනවා එහෙම දැඩි ආරක්ෂාව ඇතිව යවාපු මිනිහත් මේ ගීතේ මල්ලිගෙන් අහනවා උඹ මගේ මිනිහත් එක්කන් එක්කහු වෙලා අතර මගට ගිහිල්ලා පැණි බිව්වා නේද අරක්කු බිව්වා නේද මත්තුනා නේද මත්වෙලා බඹර කපන්න ගිහිලා ගලෙන් පල්ලහට රූටලා වැටිලා මිනිහා මැරුණා නේද දැන් මාව නේද තනි වුණේ උඹ නොසලකිල්ලෙන් කරපු අපරාධේ තරම බලවපම් මල්ලි කියලා මේක කියනවා මට ඒ ගීතය අහගෙන ඉන්නකොට මට දැනෙනවා ආවේගශීලීව ඒ වෙලාවේ මල්ලිත් එක්ක සංවාදයේ කියදෙනවා වාගේ පේනවා චිත්‍ර රූපේ. ඒත් මැරිච්ච මිනිහට සාප කරන්නේ මේ ගෑනු කෙනා තමන්ගේ ස්වාමියා හඳ වගේ කියලා කියනවා. ස්වාමියා අතේ චූටි චූටි වැරදි තිබුණා. මාවත් මගේ දරුපවුලත් ජීවත් කරපු මේ මිනිස්සයා හඳ වගේ හරි සෞම්‍ය සිව්මැලි ප්‍රියමනාප අහිංසක චරිතයක් කියලා කියනවා ඒකටයි මෛත්‍රිය කරන සංස්කෘතියක වටිනාකමක් තියෙනවා
අපේ ගැමි සංස්කෘතිය දිහා බැලුවා නම් ඒකට වටිනාකම දෙන මේ අහංකාර නවීකරණය වෙච්ච සමාජය ඇතුළේනේ මේ ප්‍රශ්න ගොඩක් බොහෝ ප්‍රශ්න තියෙන්නේ ඒකේ අහංකාර නවීන සමාජේ අධ්‍යාපනය ඇතුළත් පුතේ අහංකාර කොමනේ තියෙන්නේ අධ්‍යාපනය මොකටද අධ්‍යාපනය මොකටද අඳුරෙන් එළිය දකින්න ගුරුවරයානේ ගුරු කියන්නේ කලුවර වරණය කියලා කියන්නේ නැති කිරීම ගුරුවරයා කියලා කියන්නේ දරුවන්ගේ ලෝකේ කලුවර නැති කරන්න ආලෝකමත් කරන්න එතකොට අධ්‍යාපනය ඕනේ මිනිහෙකුගේ ආලෝකමත් ජීවිතයකට දැන් ඒකද තියෙන්නේ දැන් අඳුරු ලෝකයකටනේ ස්වශක්තියෙන් ජීවත් වෙන්න වැඩ දන්නේ නැත්නම් ඉගෙනගෙන ඉවර වෙනකොට ඒ අධ්‍යාපනයෙන් වැඩක් නැහැ පුතා මිනිහෙකුට දැන් ඔයාලගේම බලන්නකො ඔයාලගේම බැලුවොත් එහෙම හොඳට තේරෙයි ගෙදරවල් වලට ගිහිල්ලා බලන්න කැත්ත දුන්නොත් කැත්තේ වැඩ දන්නේ නැහැ උදැල්ල දුන්නොත් උදැල්ලේ වැඩ දන්නේ නැහැ පිහිය දුන්නොත් පිහියේ වැඩ දන්නේ නැහැ හරිද මේ ගෙදර පාවිච්චි කරන එදිනෙදා භාණ්ඩයක් අතට දීලා අතු ගන්න කියලා දුන්නොත් ඉදලා අල්ලන්න තේරෙන්නේ නැහැ හේතුව බාල කාලේ ඉඳලා ඒ වැඩේ කෙරුවේ නැහැ දැන් මේ ලාබාල වයසේ ඉන්න මේ පුතාලට උනත් අත්දැකීම් නැහැ ඇයි දුන්නේ නැහැ වැඩේ කරන්න දැන් අපි මේ මහේෂ් මහත්තයාගේ ගෙදර දුවක් ඉන්නවා නම් යනින් ගමන් පොලොස් ගෙඩියක් ගෙනහිලා දෙන්නකො මහේෂ් මහත්තයා දුවට පොලොස් සැඹුලක් උයපන් හෙට උදේට කන්න කියලා මහේෂ් මහත්තයා ගෙදරම කොල්ල ඇතියි පොලොස් සැඹුල් නැත්නේ ඒක ඇත්ත කතාව ඒක මහේෂ් මහත්තයාගේ විතරක් නෙමෙයි ඔයාලා ඔක්කොගේ මෙහෙම ඔයාලා ඔක්කොගේම එහෙම තමයි හේතුව ප්‍රායෝගික ඕනෑම පුටුවක ඉඳගත්තත් කණ්ඩේපැයි සබ්බේ සත්ත ආහාරට්ටි තිකානේ සියලු සත්වයෝම ජීවිතේ ගැට ගහගන්නේ කෑමේ කෑම ඕන එතකොට ඒ කෑම හදාගන්නෙපැයි කෑම හදාගන්න ගේ ඇතුලේ දන්න නැත්තම් අනුන්ට අතපාන්නෙපැයි කෑමට අනුන් ගාවට යන්නෙපැයි අනුන් හදාපු කෑම ගන්න සල්ලියෙපැයි එහෙම ගන්න පඩිය මදිනා හොරා කණ්ඩේපැයි ඒකනේ මේ ලංකාවේ තියෙන්නේ හදාගෙන තියෙන ජීවිකාවට පඩිය මදි මදි හින්දා අල්ලස් ගන්නවා හොරා කනවා වැඩ කරන්න දෙන එක වංචා කරනවා මේ සමාජය ඇතුලේ මේ ඉස්සර සුන්දරව තිබිච්ච ඉස්කෝලෙත් පුතා හොරා කනවනේ විදුහල්පති කප්පම් ගන්නවා ගුරුවරු කප්පම් ගන්නවා එකම සිලබස් එක මහේස් මහත්තයා එකම සිලබස් එක පන්ති කාමරේ උගන්වනවා පන්ති ඉස්කෝලේ වෙලාවේ ඉවර වෙච්ච ගමන්ම බැල්ලෙක් ගැහුවා ගාථා කියලා වෙන ඉවර වෙනකොට බිත්තියේ අනිත් පැත්තෙන් එනවා ළමයි පැය භාගකින් පන්ති පටන් ගන්නවා කියලා ඒ ඉස්කෝලේම වැඩ කරන ගුරුවරේ කල් ළමයිට කියනවා ඒකල ළමයි ටික නවත්ත ගන්නවා නවත්තගෙන පැය දෙකක් විතර ආපහු අර ළමයිට උගන්වනවා නිල ඇඳුම පිටින්ම තියාගෙන ඒකෝලා ගෙදර යවනවා ගෙදර යවලා ආපහු හැන්දෑවේ 6ට 7ට විතර ගෲප් ක්ලාස් එකක් තියනවලු පුතා එකම සිලබස් එක උගන්වලා බෙල්ල කරකලා ගන්නවනේ පුතා සල්ලි ටික එකාම මේ උගන්වන්නේ එකාම උගන්වලා අර ළමයාගේ අම්මයි තාත්තාගේ දෙන්නගේ ඇස් වහලා අරුගේ බෙල්ල මෙරිකලා ගන්නවා මෙහෙම ගුරු දැකලා තියෙනවද මහේස් මහත්තයා අපේ පින්වන්ත ශිෂ්‍ය ජීවිතේ කාලේ කවදාවත් සතපනහ කරන්නේ අපි වැඩි වැල් වෙච්ච කිලුටු ඇඳුම් ඇඳගෙන යන්නේ එක සූට් එකයිනේ මුළු අවුරුද්දටම වැහි කාලේට මහේස් මහත්තයා කියන්නේ හොදලා වේල ගන්න බෑ කලිසමේ කකුල අස්සෙන් දානවා කෝටුවක් රමණීය ජීවිත පුතා ඒ උපාධි කවදාවත් හම්බෙන්නේ කලිසමේ කකුලෙන් කෝටුව දාලා ගිනි ගොඩ ගහලා ගිනි ගොඩේ දුම් එන්නේ නැති පැත්තෙන් අල්ලනවා හරි එහෙම අල්ලලා වේලලා උණු වතුර දාලා වීදුරු බෝතලයකට බෝතලේ රත් වුණාම ඒකෙන්
අතුල්ල මැදගන්න මැදගෙන ඇඳලා ගියා හැබැයි එහෙම ගියපු මං සිංහාසනාරූඩව දහස් ගානක් අමතන වෙලාවේ පින්වන්ත යාන වාහනවල ඇවිල්ලා බැහැලා සුඛෝපභෝගී දිවි ගෙවා පෙවුම් පේමන්ට් එකේ ඉඳගෙන ඉන්නවා පේමන්ට් එකේ ඉඳගෙන ඉන්නවා මං ඒ හිඳයි කිව්වේ විශ්වවිද්‍යාලයකින් දෙන දැනුමට වඩා දැනුම ගෙදර දොරේ පරිසරයේදී ළමයෙකුට දෙන්න පුළුවන් ප්‍රායෝගිකව ඒ දැනුම නැතුව මොන දැනුම ලැබුණත් වැඩක් නැහැ සඳසාවි කතාවේ කියන්නේ ඒ ප්‍රායෝගික ජීවිත අපි එදිනෙදා සමාජය ඇතුළේ මේ තාත්තා බම්බර කපන්න යන එක පුතා ඉගෙන ගන්නවා යද්දි එක්කන් යනවා හේනට කුඹරට යනකොට එක්කන් යනවා අපිට අත්දැකීම තියෙනවානේ මේ විතර මිටක් ගහපු උදල්ලක් දෙනවා නියරට පස් දාන්න උස නැ නියරේ උසටනේ අපි නියර උඩ හිටගෙන පස් අදින උඩට උඩට ඇදලා ගොඩ ගහපුවාම තාත්තා hina වෙවි ආවිල්ලා කකුලෙන් අරක පාගලා යටින් ආය පස් ටිකක් හදලා ඈත ඉඳලා බලලා හරි හරි හොඳට තියෙනවා කියලා කියනවා හයියක් දෙනවා හයියක් දෙනවා ආඩම්බරෙන් ඉන්නේ මඩහුඟ ගාගෙන අම්මා තේ අරන් එන කන්නීර බැඳා වාගේ හැබැයි දැන් දැන් මේ පැවිදි වෙලා හිටියත් මට ඕන ගහකට නගින් ඕන දියඹක පීනන්න කැත්ත උදැල්ල පොරව පිහිය කියත හිරමනේ නගුල මේවා ඔක්කොම හොරේ දැන් අපේ පන්සලේ 20කට 25කට උයන්නේ මම්මනේ දැන් මගේ ගෝලයෝ ඉන්නව අවුරුදු 20 22 23 ඒ වයසේ මං ඒගොල්ලොන්ව තියාගෙන උයලා දැන් ඒගොල්ල 50ක් ඇවිල්ලා හිටියත් අපේ ගෝල් මම 15 දෙනෙක් ඉන්නවා ශිෂ්‍යෝ කාටවත් ගෑනු කෙනෙකුට අත තියන්න දෙන්න නැතුව උයලා දෙනවා 50 ඒ සොඳුරු ජීවිත පුතා මේ මිහි මඩලේ තියෙන්න ඕන එලබටු ගෙඩියක් තිබ්බටු ගෙඩියක් කොහිල දාල්ලක් අලයක් කෙහෙල් මුහයක් පොලොස් ගෙඩියක් කොස් සැටයක් කොස් මදුලක් මේ ගෑනුන්ට අල්ලන්න හිතෙන්නේ නැහනේ මේ රටේ ඔව් ඒවා අල්ලන්නවත් හිතෙන්නේ නිකන් විතර බලන්නකො සෝයා මීට් අරවා මේවා කාලා මහන කොමත් එපා වෙලා තියෙන සමහර හාමුදුරුවරුන් සමහර හාමුදුරුවන්ට ඇත්තටම එපා වෙලා තියෙන මහන කොමත් එක ඇයි දානේ තුනක් තියෙනවා කියන්නකො පුතා දානේ තුනක් තියෙන පරිප්පුයි සෝයා මීටුයි දානේ තුනටම පරිප්පුයි සෝයා මීටුයි කියන අපහම පරිප්පුයි සෝයා ඈ ව්‍යංජන හයක් ඇවිල්ලා තියෙනවා හැබැයි පරිප්පුයි සෝයා මීටුයි අර පරිප්පු එකට දාපංකෝ කොළ ජාතිය සාරණ තියෙනවා නිවිතිය තියෙනවා ඈ තම්පලා තියෙනවා අරක ලස්සන වෙලා හැඩ වෙලා කොළ පැහැය වෙලාවත් එන්න පරිප්පු උනත් කමක් නැහැ හැඩයිනේ කියලාවත් වළඳන්න නේද මේක එහෙමත් නැ දැන් වහන්සේට සෝයා සහ පරිප්පු ඕනිම නැහනේ නෑ ඒක මේ ක්‍රමයක් තියෙනවා අමාරුයි ඒ තරමටම වළඳලා තියෙනවා වළඳලා තියෙනවා ජීවිතේ පාවෙන කම කියනවා පස්සේ මම පන්සල පූජා කරලා ගිහිල්ලා දැන් මේ හුදකලාවෙන් ඉන්නේ. ඔව්. දැන් අවුරුදු 16ක් විතර මේ. ඒකට හේතුවත් අරකමද? ඒකම නේ. නිදහස. නිදහස. ගීතයට යන්නද හැමතුරනේ? හොඳයි. අපි ගීතය හමු. ඔන්න දැන් අපි නෙවන් සට ආරාධනා කරනවා ගයන්න. Ooh.
කලින් රෝටාලා සමනියු නිද කියපාමයි මලයා සමනියු නිද කියපාමයි නිවන්සගේ ගායනයේ මිහිරි ඒ වගේ මම දැක්කා ඇය බොහොම පියකරු යෝන් දැරවියක් දියණියක් ඉතාමයි මං හිතන්නේ තාම අවුරුදු 17ක් වයස අවුරුදු 17ක පුංචි දියණියක් අධ්‍යක්ෂීම් පරිපූර්ණ ගායිකාවක් සතුව තිබිය යුතු සියලුම හැකියාවන් සහ ගුණාංග සමග ඇයගේ ගීතේ ගායනා කළා ඒ ගීතේ ගැයුමේදී ස්වරස්ථාන පීඨා තියෙන ආකාරයේ තරමක් තුරට සංකීර්ණයි හැබැයි ඒිතා හොඳින් ඉක්සියල් අවබෝධ කරගෙන ඇගේ ගායන හැකියාව අපේ වැඩසටහනේ ආලෝකයේ සඳහා දායක කළා. දිගු ගමනක් යන්න ලැබේවා කියලා අපි ජාතික රූපවාහිනී මේ පුණ්‍ය භූමියේ ආමුදුරනේ රටේ සමස්ත 90%කට වඩා වැඩි බහුතර ගායක ගායිකාවන් කලාකරුවන් රසක් බිහි කරපු මේ පුණ්‍ය භූමියේ ඔබටත් මේ ආශිර්වාද ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. उपहांस अभी तोरा दिन ईलंग गीते आचार्य नंदामालिनी गायना करन रुवल इरी गीय नौकावे नियमु आने मे गीते संबंध मुनोद नंदामालिनी मैथिनी माताव कलाकारिणी विसिंग गायन मे गीते एके ස්වාමියාව වර්ණනා කරපු මාදුටු යසෝදරාවක මැවිලා පේනවා. ඒ ගීතේ කියනවා මේ දෙන්න ගමනක් යනවා. අඹුවයි සැමිය. ගමන යන්නේ රුවල් නැවේ. මගදි කුණාටුවකට අහුවෙන. කුණාටුවෙන් බිඳෙනවා රුවල් නැව. ස්වාමියා तमंगे बिरिंद केरे ही स्नेह स्वामी एक बिरिंद इदिरिये राकिये तो सीले मुकद्दमा है इस मात्या
තම බිරිඳ ඉදිරියේ ස්වාමියා විසින් නිතතිම්ම රැකිය යුතු සීලය රැකවරණය ආරක්ෂාව නෑ දැන් බිරිඳක් විසින් රැකිය යුතු සීලයට අපි කියනවා පතිවෘතා සීලය කියලා ඇය පතිවෘතා සීලය ආරක්ෂා කරමින් සලකන සප සම්පත් දෙන ස්වාමියා තම බිරිඳ වෙනුවෙන් ආරක්ෂා කළ යුතු සීලයක් තියෙනවානේ බම සර් නේ මේක සෑමියෝ දන්නේ නැහැ මං දන්නවා අනුන්ගේ සිල් මැන මැන ඉන්නවා මිසක් තමන්ගේ සිල් දිහා බලන්නේ නැති සෑමියෝ ඉන්නේ ඒ හින්දා දන්නා ගොඩක් දෙනේ ඒකට කියනවා පුතා පතිනි වෘතාව පති වෘතාවයි පතිනි වෘතාවයි මේ දෙදෙනාගේ සබදතාවය එහෙමයි බෝධිසත්වයෝ සහ බෝධිසත්වයන්ගේ බිරින්දෑ වගේ මේකේ වර්ණනා කරන ස්වාමියා තමන්ගේ බිරිඳ කුණාටුවට අහුවෙලා තමනුත් එක්ක නැව බිඳිලා නැවේ සුම්බුන් අතරේ තවම අල්ලාගෙන ඉන්නවා මේ ගීතයේ හැංගිලා කියන තැනක් තියෙනවා ඇඳන් ඉන්න වස්ත්‍රෙත් තුලඟ ගිහිල්ලා ඉරිලා ඒ වෙලාවේ ස්වාමියා රුවලේ රෙදි කඩ ඉරලා ගන්නවා ඉරලා අරගෙන ඇයගේ සිසිලසට විලිබියට ආරක්ෂාව සපයනවා ඒ රෙදි කඩේ වහිනවා වැස්සේ කරදිය අතරේ තනි වෙච්ච මේ අයට බයයි කරදියයි නිසාවෙන් තිබහයනවා බිරිඳට වතුර ටිකක් ඉල්ලනවා මේ ස්වාමියාගේ දැඩි අදිෂ්ඨානය සහ වීරිය නිකලල් බව ආදරේ කොච්චරද කියනවනම් ලුණු වතුර දෙන්නේ නැහැනේ වහින වැස්සට දෝත අල්ලනවා දෝත අල්ලලා දෝතට එකතු කරගත් වතුර ඇයට පොවනවා පොලක් පිපාසයෙන් නිමලා ඇයට රැකවරණය දෙන්න උත්සාහයක යෙදෙද්දි ඇයට දැනෙනවා නවදී බත් වෙනවාමයි මෙච්චර පිම්බත් බෝසත් ගති තියෙන මේ මිනිහා මං වාගේ තනි ගෑණියක් ඉඳන් මැරෙන එක ලෝක අපරාධයක් ඒ හින්දා මොහු ජීවත් විය යුතුයි මොහු ගොඩබිමට ගිහිල්ලා මොහු වෙන ගැහණියෙක් කසාද බැඳගෙන හෝ මේ වර්ගයේ මානවයෝ මේ උතුම් මිනිස්කම් ඇති මානවයෝ රැලක් කැලක් මේ සමාජයට බිහි කරන්න ඔබ දිවි රැක ගන්න මාව අතාරින්න දියඹට කියලා ස්වාමියාට කියනවා ආත්මార్థකාමී ලෝකේ මේ රාගික ආත්මార్థකාමී ලෝකේ මෙහෙම පරිත්‍යාගශීලී අදහසක් ඉදිරිපත් කරන කියමනක් තියෙන ගීතයක් මේ වගේ මන් දැකලා නැහැ ඒ තරම් පිම්මන්ත බිරින්දෑ කෙනෙක් හැංගිලා ඉන්නවා ඒ ගීතය ඇතුලේ දුර්ලභ තැනක පුතා කළුවර තැනක පහනක් තිබ්බා වාගේ මේ වාගේ දුර්ගුණයන්ගෙන් පිරිච්ච සමාජය ඇතුලේ පින්වන්ත කෙනෙක් පේනකොට වටිනාකම වැඩි ශ්‍රේෂ්ඨත්වය වැඩි ඒක මතු කරලා පෙන්නන ගීතයක් තමයි නන්දා මාලිනි මැතිණිය විසින් අම්මා කෙනෙකු හැටියට ගයන්නේ නෞකාවේ නියමුවා
නිවන්සා සිප්සාරේ අර මම මුලින් කිව්වා වගේම තමයි අය වයස අවුරුදු 17ක පුංචි යුවතියක් දියණියක් හැබැයි ඇගේ ගැවිමේදී ඉතා හොඳින් අධ්‍යක්ෂින් බහුල ගායිකාවක් මට්ටමට ගයනවා තාත්තා අම්මා සංගීතයට එහෙම සම්බන්ධයිද ඒ දෙන්න නම් එහෙම සංගීතේ ලොකු දක්ෂකමක් දක්වන්නේ හැබැයි අපේ අම්මට සින්දු කියන්න පුළුවන් ඔය අහලා තියෙනවද අම්මා සින්දු කියනවා අහලා තියෙනවා මොනවද අම්මා කියන ගීත එයාට ගොඩක් ලෝ රේන්ජ් එකේ සින්දු කියන්න පුළුවන් ගොඩක් නන්දාමල්ලි මහත්මියගේ එතකොට ඉන්ද්‍රානි පෙරේරා මහත්මිය ගීත වලට අය බොහොම කැමති ඉතින් ඒ ගායිකාවන්ගේ ගීත බොහොම ලස්සනට ගයනවා අය ගයනවා ඒ ඔයාට ඇහෙනව මට ඇහෙනවා අර අපේ හාමුදුරන් වහන්සේ මුලදී වැඩසටහනේ කිව්ව දෙන්නේ නේද ඔව් දෙමාපියෝ සහ ගේ ඇතුලේ තියෙන අභ්‍යාසය සහාය ලැබෙන දේවල් තමයි ජීවිතේ අපි එක්ක කර යන්නේ. ඔව්. ඔයා හරියට අහන් ඉඳලා තියෙනවා කියන එක නම් දැනෙනවා. හොඳයි, තව අහන්න. අපි හොම් හිමීට ඉස්සරහට යන්න. අපේ හැමදෙරනේ ඔබ වහන්සේ ඊළඟට අපිට තෝරලා දෙන ගීතයේ 7 වෙනි ගීතය මේ විශාරද ගුණදාස කපුගේ ශූරීන් ගායනා කරන අහස උස්සට නැග ගියාට නැහෙනේ අහසේ රැඳෙන්නේ. බේකෙරිය උදේ ඉඳලා රෑ වෙනකම් පිටියනලා පාන් ගෙඩියක් හදන මිනිහා හැන්දෑවට ගෙදර යනකොට කඩේට ගිහිලා පාන් ගෙඩියක් සල්ලි වලට අරන් ගෙදර යනවා. අච්චර ලස්සන නිර්මාණයක් කරපු මිනිහට පාන් ගෙඩියේ උරුමයවත් නැහැ. ලෝකේ නිර්මාණය කරන මිනිහාට ඒ නිර්මාණයේ ගුණය රසය විඳින්න දෙන්නේ. ගොවියෝ මුළු ජීවිතේම දුක් විඳලා දුක් විඳලා ඉරට බය නැ, හඳට බය නැ, පින්නට බය නැ, වැස්සට බය නැ. අලියා කොටියා වගවලසා නයා පොළඟා කුණකට්ට මාපිලා හබරලා මේ කිසිවෙකුට බය නැතුව ජීවිතේ ඔවුන් එක්කන් සටනක යොදලා උපයා සපයා ගන්නාද ලෝකේ අය නිදහසේ ප්‍රීතියෙන් පරිභෝජනය කරනවා අරමිනිහට අවසානයේ අලුත් බතක් කන්නවත් නැති මට්ටමට වැටෙනවා නයත් වෙලායින් ඒ මට්ටමට වැටෙනවා ඒ දරිද්‍රතාවයෙන් පෙළෙන මිනිහා දිහා බලන්න ඇහැක් හොයාගෙන යන කෙනෙක් ගුණදාස කපුගේ මහත්තයා මේ ගීතය ඇතුලේ කියන්නේ අපේ ජීවිතවලින් අපි ඉන්න තැන ඉඳලා
අපේ පහළ ඉන්න අයට කළ යුතු මෙහෙවරක් තියෙනවා නේ මෙහෙවර කරන්න ඕන ලංකාවේ වැඩ කරන්න අමාරුත් ඒක මං ගුරු සේවයේ ඉඳලා ගුරු සේවයෙන් අයින් වුණා මට තේරුණාට උගන්වන්න ඕනේ ළමයින්ට මෙහෙමයි කියලා අධ්‍යාපන අධ්‍යක්ෂකවරයා ගුරු උපදේශකවරයා අධ්‍යාපන මනෝවිද්‍යාඥයෝ මේ අධ්‍යාපනයේ ඉහළ ඉන්න නිලධාරියෝ එවන චක්‍රලේඛනයේ කඩදාසි කොලයට යට වෙන්න එපා යට වෙලා උගන්වන්න ඕන කාලච්ඡේද තුනකදී පාඩම නිමා කළ යුතුයි කියලා එවනවා කියන්නකෝ මහේස් මහත්තයාට කාලච්ඡේද තුනේදී අවබෝධ වෙන්න පුළුවන් ඒ පාඩම මේ පුතාට ඒක අවබෝධ කරගන්න බැරි මට්ටමේ දැනුමක් නම් තියෙන්නේ එයාගේ ගෙදර තියෙන පසුතලය සමාජ පසුතලය ඔක්කොම දිහා බැලුවාම ඒ දරුවාට ඒක අමාරුයි අපි යන වේගෙට යන්න එහෙනම් ඒ ළමයාට සූක්ෂම උපක්‍රම පාවිච්චි කරලා උගන්වන්න ඕනෑ නම් මට කාලච්ඡේද පහක් ගන්න නිදහස තියෙන්න එපා කාලච්ඡේද පහක් අරගෙන ළමයි 40 ඉන්නවා නම් 40ම අරගෙන උඩට යන්න තියෙනවා නම් ඒක වටින්නේ එහෙම නැතුව පන්තියෙන් පන්තියට පුතා එකා එකා අත අරගෙන අත අරගෙන අත අරගෙන එනකොට අවසානයේ උඩට ගෙන යන්න මිනිහෙන්නේ නැහැ ඔක්කොම මග අතහැරලා අපේ රටේ එහෙම ක්‍රමයක් තමයි තියෙන අතාරිනවා මග වටනවා මග හැලෙනවා මග හැලෙන්න නෙමෙයි ඕනේ වටන්න නෙමෙයි ඕනේ අරගෙන යා හැකි තා දුර ගෙනහිල්ලා හරවන්න ඕනේ පුතා හලන්න නැතු ඒ දරුවාගේ කුසලතාවයේ හැකියාව දිහා බලලා දක්ෂතාවයේ දිහා බලලා හරවන්න ඕනේ වෙන කෙනෙක් ළඟට වෙන මාවතකට වෙන ජීවිතයකට නැවුම් පැත්තකට ළමයාව හරවලා ජීවිතේ දිනන්න පාර කිව්වනම් ඇති ඉහළ ඉඳලා පහළට ගලාගෙන එන එක හරි ලේසියිනේ පහළ ඉඳලා ඉහළට ගලන්න බෑනේ දැන් මේ ශාසනේ පවතින්නේ ඇත්තටම දුප්පත් මිනිස්සු හින්දානේ මගේ ශිෂ්‍යෝ 15 දෙනාම ඉතාමත්ම ප්‍රාථමිකම පවුල්වල 15 දෙනා පැවිදි වෙලා ඉන්න අයගෙන් 99.99%ක්ම පුතා දරිද්‍රතාවයෙන් අනූන දිලිඳු දුප්පත් නූගත්ම පවුල් වලින් ආපු අය බලවත් ධනවත් අයගේ දරුවන්ව දෙන්න අර දුප්පතාගේ මතින් තමයි ආගම දහමත් මෙවුන් රකින්නේ දුප්පතාගේ මතින් තමයි රට රකින්නේ යුද්ධයට ගියේ කවුද වැඩිපුරම දුප්පත්තුන්ගේ එහෙම තමයි මේ රටේ තියෙන ස්වභාවය කුණු අදින්නේ කවුද පුතා රටේ හොඳම ලංකාවේ ශ්‍රේෂ්ඨතම රැකියාවනේ නේද ලංකාවේ තියෙන ශ්‍රේෂ්ඨතම රැකියාව තමයි කුණු ඇදීම නමුත් ඒ මිනිහට ගරුත් නැහැ සැලකිල්ලකුත් නැහැ අඩුපාඩිය නිකම්ම නිකං කාපාලුව ක්‍රිකට් පාලක මණ්ඩලයේ ඉන්නේ අපතා ලක්ෂ 4.5යි පාඩි ඈ අර මිනිහට රුපියල් 20,000යි 30,000යි පාඩි වඩා සේවය කෝකද බලන්නකො ඈ අර මිනිස්සු වර්ජනය කරලා කුණු අදින් නැතුව ඉඳීද කොළඹ කොහෙත්ම බෑ කොළඹ ඉන්න බෑනේ හැබැයි ක්‍රිකට් මාලක මණ්ඩලෙ උන් එන්නේ නැහැ කියලා අවුරුදු ගානක් ඉන්න කියන්නකො බලන්න රටට හෙන ගහයිද කියලා රටට කිසි දෙයක් වෙන්නේ නැහැ මම මහේස් මහත්තයා ඕස්ට්‍රේලියාවේ ගිහිල්ලා ඉන්නකොට දිසාපති කෙනෙක් එයාගේ වැඩට යන්න එනවා. කම්කරුවෙක් ඒගොල්ලන්ට නිල ඇඳුම තියෙනවා. නිල ඇඳුම දාගෙන තනකොළ කපනවා. අර දිසාපතිතුමා ඇවිල්ලා වාහනේ නවත්තලා මහත්තයා සුබ උදෑසනක් කියලා අර මිනිහට කියලා තනකොළ කපන මිනිහට කියනවා. महत्य शुभ उदासन उदय वेड पटांग अरगन सतोषाई की मिधि बैगे कदन विवेक अरगन हट वेगा इकल्ला अदन को दिशा पेट
මහත්තයාට සුබ ගමන් කියලා අර මිනිස්සයා කිව්වා. දිසාපත්තුමා මහත්තයා වාගේම දිසාපත්තුමා යන පාර හදන මිනිහත් මහත්තයානි. ඒ මිනිහට මහත්තයා කියන්න නිහතමානී වෙන්න එපැයි. අපේ එක නෑනේ. ගුණදාස කපුගේ මහත්තයා ඔය උස්මිති බව තමයි මේ ගීතේ කියන්නේ. මාසේ අප්‍රේල් මාසේ 24 වෙනිදා අපේ ප්‍රේක්ෂකාගාරය ඔබට විවෘත වෙනවා. එදිනට අපි ඔබට ඉදිරිපත් කරන්නේ සුන්දර ගීතාවලියක්. ඒ තමයි ලාංකීය රිදී තිරයේ අමරණීය කාන්තා මුද්‍රාව. කලාශූරි ලතා වල්පල, සංගීත නිපුන් සුජාතා අත්තනායක, ඒ වගේම අපාතරින් වියෝවිච්ච රිදී තිරයේ දැවැන්තම කාන්තා මුද්‍රාව ඇන්ජලින් ගුණතිලක. මේ කාන්තාවන් තිදෙනාගේ මේ සුපිරි ගායන ශිල්පීන් තිදෙනාගේ ගීත එකතුවක් අපි ඔබට පිරිනමනවා. ඉතින් ඒ නිසා ඔබේ අධික රාජකාරී බහුල ජීවිතයෙන් කාලය වෙන් කරගන්න අප්‍රේල් මාසේ 24 වෙනිදා සිහිනේ කිරය බලන්න ජාතික රූපවාහිනියට එන්න. ඔබේ ආසනය වෙන් කරගන්න ඔබට පුළුවන් අපේ ප්‍රියන්තට කතා කරන්න. ප්‍රියන්තගේ අංකය අපි දැන් තිරේ මත පතිත කරනවා. කතා කළා ඔබේ ආසනය, ඔබේ ප්‍රවේශ පත්‍රය දැන්මම වෙන් කරගන්න. මතක තියාගන්න ප්‍රේක්ෂකාගාරයේ හිටියත් ඔබට පුළුවන් හැමෝම එක්කහ වෙලා ඒ ගීත ගායනා කරන සමූහ ගායනයටත් එකතු වෙන්න. ඒ නිසා විඳින්න, ගයන්න, බලන්න අපිත් එක්ක එකතු වෙන්න 24 වෙනිදා හරියටම හවස 2ට. රුපියල් 15කින් කෑම වේලක්.
වැඩසටහනේ අපි බුහන්සේ තෝරා දෙන අටවෙනි ගීතය කරුණාරත්න දියුල්ගනේ ශූරීන් ගායනා කරන ලාදලු බෝපත් සෙමෙන් සැරනසේ යසෝදරා දේවි හදවත නිවා සනහාලන ගීතයක්. ඒ ගීත පදවැල් දෙකක් අහලා ඉමු. හොඳයි. ඒක හොඳයි. අපිට ගීතයට යන්න කලින් ගීතේ මුල් කොටස අපි ශ්‍රුතිය අරගෙන කියලා හාමුදුරු යෝජනා කරන හැම වෙන්න කියලා. රචකයා විසින් ලාදලු බෝපතක් මත තියලා යසෝදරාවගේ පතිවෘතා සීලය පෙන්වනවා. පතිවෘතා සීලය කියලා කිව්වහම මේ සමාජෙ මනින්නේ වෙන පැත්තකින්. ඒක ඇතම් ලඝු කරන ලද රාගික කාරණාවක් මත විතරක් තක්සේරු කරලා පතිවෘතාව කියන. එහෙම නෙවෙයි. තමන්ගේ ස්වාමියාගේ ජීවිතයට යම් හිරිහැරයක්, පීඩාවක්, කරදරයක්, දුකක්, වේදනාවක්, නොසතුටක් ඇතිවෙන්නේ යම් දෙයකින්ද ඒවා නොවෙන්නට වග බලාගෙන රකින ලද සීලය තමයි පතිවෘතා සීලය. ඇයි ඒක මනාකොට ආරක්ෂා කරමින් ජීවිතේ දැකපු උත්තම මාතාවක්. ඒ මාතාව ගැන නැවත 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 පුන පුනා මේ සමාජයට කවිවල, ගීතවල, කෙටි කතාවල, නව කතාවල ඔබ්බවල යසෝදරාවත කියලා කවි පොතක්ම නුවර යුගයේ ලියලා මේවා මෙච්චර මේ පෙන්වන්න හදන්නේ ජීවයේහි ගුණය රඳා පවතින්නේ මෞකම මත කියන ඒ කාරණාව ඉස්මතු කරන්නේ. යසෝදරාවගේ තියෙන සොඳුරුම ගුණය විස්තර කරන සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ යසෝදරාවට නම් කීපයක් තියෙනවනේ. යසෝදරා කියලා කියන, රාහුල මාතා කියන, බද්ධ කච්චායනා කියන, බිම්බා දේවි කියලා කියන තව සොඳුරු නමක් තියෙනවා. මොකක්ද පස්වෙනි? ඔබේ බිරින්දාවටත් එසේ නමක් තියාගන්නට තරම් පින්වන්ත නම් කියලා හිතේ. ඒ නම කෝමාරික. කෝමාරික. කෝමාරිකා තියෙන්නේ. කෝමාරිකා හරි සීතලයිනේ. ඕනෑම පිච්චිච්චි වෙලාවක තිබ්බොත් සීතල වෙලා යනවා. ඔය ගෑස්ට්‍රයිටිස් කියන්නේ බඩපපුව දාලා යන. ඒ දැනෙන 10ට දැවිල්ලට වතුර එක්කට දාලා තියලා බිව්වහම සීතල වෙලා යන සුවේ දැනෙනවා. ඕනෑම කිපුණු, තැවුණු, තැළුණු, කලකිරුණු හිතක් ඉදිරියේ, ඇහැක් ඉදිරියේ යසෝදරාව පෙනේ නම් කතා කරයි නම් දුටු පමණින් ඇගේ වචන ඇසුණු පමණින් ඒ මිනිහව නිමන්න පුළුවන්. මහේෂ් මහත්තයා ගැහැණියට සමාන පදයක් තියෙනවා ලතා කියලා. නේ? තුරු ලතා. ලතා.
ගස් වැල්. ඇයට ලතා කියන්න හේතු ඇයි? ආ පුතේ. ගැහණියට ලතා කියන්නේ. පැටලෙන හින්දාද? විවිධ හැඩතල ගන්න එකක් නේ වැල. ලතා කියන්නේ වැල්නේ. වැලක් මඩවලකට ගිහිල්ලා මඩවලේ ඒ මේ අත දුවලා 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 අර මඩවල සම්පූර්ණම වහලා ඒක විලක් වගේ පෙන්නන. අර මිනිසුන්ට බලන්න අකමැති අපිරිසිදු දුගඳ හමපු තැන චිත්තාකර්ෂණීය තැනක් කරනවා. රළු ගොරෝසු ගල් ගෙඩියක් උඩට ගිහිල්ලා වැල ඒ ගල උඩ දුවලා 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 පිරිපුන් මල් වලින් සකසන ලද කඳු ගැටයක් වගේ පෙන්නන. පෙරලෙන්න යන ගහක පැටලිලා තවත් ගහක පටලවාගෙන අර වැටෙන්න යන ගහට වැටෙන්න නොදී අල්ලන් ඉන්නවා. ඒ වගේම ඈතට නොපෙනෙන වටිනාකමක් දීපු වැල කියන්නේ බිම යන එකක් නේ. ගහක් උඩට ගිහිල්ලා ඒ වැලේ වටිනාකම නිකන් හිතන්නකො මැරිච්ච නට්ටක් තියෙනවා. මැරිච්ච අත්තක්. මැරිච්ච අත්ත දිගේ කරවිල වැලක් යනවා. කරවිල වැල ගිහිල්ලා කරවිල වැල අර නටු ඔක්කොගෙම ගිහිල්ලා ගෙඩි එල්ලිලා පේනවා. අර මැරිච්ච නට්ට පිළිබඳව මිනිසුන්ට තිබ්බ අවතක්සේ රූප ඇත්තකට දාලා අර නට්ටටත් ගුණයක් දෙනවනේ. ගැහණිට පුළුවන්ලු එහෙම මාත්තේ. මෝඩ මඩවල වාගේ මිනිහෙක් කසාද බැඳගෙන ගෑණිගේ උත්සාහයෙන් ප්‍රඥාවෙන් අර මෝඩයාගේ තියෙන අඩු පහඩුකම් මකලා සමාජයට වටිනාකමක් දීලා දරුවෝ ටිකත් හොඳට හදලා මිනිහා තක්සේරුවෙන් ඉහළින් තියෙනවා. අනිත් එක තමයි වැටෙන්න යන මිනිහා. මම දැක්ක උතුම් ගෑණියක් මේ වැටීම විවිධ පැති වලින් දකින්නවනේ. බීලා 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 එනවා ඒ අප්පච්චි. හරිද? සිද්ධාර්ථ කුමාරයා වාගේ එන්නේ. සිද්ධාර්ථ කුමාරයාගේ සලුව තියෙන්නේ. හා. සලුව වාගේ දාගෙන මෙවුන් දානවා. මම මගට ගිහිල්ලා අප්පච්චි නෑද හැයි ඇවිල්ලා ඉන්නේ කියලා මං අහක බලන්න කිව්වා. ඒ අප්පච්චි මට හරි ආදරේ. මගේ යාළුවෙක්ගේ තාත්තා. ආ මයි පුතා. ආ යා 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 හරි හරි කියලා සරම ඇඳගෙන ආවා. දැන් ආවට ඇලෙන් එන්න බෑ. ඒ අප්පච්චිට අසනීපකුත් තිබ්බා. ඒ ගමන අර අම්මා ඇවිල්ලා ඒ අප්පච්චි වාර ඒ දණ්ඩෙන් එනකොට වැටේ කියලා අප්පච්චි මෙහෙම අල්ලගෙන කසිප්පු බීපු මිනිහා එගොඩට අරන් යන. සමහර වැටෙන මිනිසුන්ට වැටෙන්න දෙන්නේ නැති ගෑනු ඉන්නවා. හැම පැත්තකින්ම මානසිකව වැටිලා හිටියත් ඒකෙන් ගොඩ ගන්නවා. ආර්ථිකව වැටිලා හිටියොත් ඒකෙන් ගොඩ ගන්නවා. යම් යම් දුබලතාවයන් මත වැටුනොත් ඒකෙන් ගොඩ ගන්න. එහෙම පින්වන්ත බෝසත් කාන්තාවෝ ඉන්නවා අපේ ගැමි සමාජය ඇතුළේ. ඒ වගේම කටෝර රළු ගොරෝසු චරිත ඉන්නේ. හොස්සාගින් මැස්ස යන්න බෑවාගේ. ඒ වගේ අර ගල් ගෙඩියට වැල ගිහිල්ලා ගල වහලා වැල විසින් දලු දාලා මල් පිපිලා පෙන්නනවා වාගේ අර ගොර හැදි මිනිහව පින්වන්ත කරන ගෑනු අය ඉන්නවා. පන්සූක්ෂමව පන්සල් එක්කයි යනවා. මග පෙන්නනවා. නෑදැහැයු ගාවට එක්කයි යනවා. මග පෙන්නනවා. අර මිනිහව නිමනවා. නිමලා ලස්සන කරලා අර රළු ගොරෝසු ගති ලක්ෂණ මකලා ගන්නවා. ඒ වගේම මහේස් මහත්තයා තව ගෑණියක් ඉන්නවා ඔය අතරේ.
ඒ ගාල් මරුවා වගේ වැලකට පුතා ගහක් නැතුව උඩට යන්න බෑ ඕනෑම ගෑණියෙකුගේ වැඩිපුර හැඩ වැටෙන්නේ පිරිමියෙක් හිටියොත් පමණමයි නැත්තම් ගෑණියෙකුට හැඩ වැටෙන්නේ ගහේ ආධාරයෙන් උඩට යනවා ලෝකේ දකින්න लोके वर्णनावट गुणेट आशीर्वादेट प्रात्र वेल गिहिल्ला गहत पहुकल्लायनो गहे आधारें गिहिल्ला गहत पहुकल्लायनो ता उड़ट हितुवाट यांड बै गह नतु आपा हुलंगेनो कोट गह उड़म वैटेनो वैटेन वेल गह उड़ दूवला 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 मुलु गहम वहानो गहे पैवत्मट ओन इर एलिय वाताश्रय आहार पानादि मे किसीवक लबेन्द नोदी एतन गसाक तिबुनादवत नतु वेल वितराक लोकेट पेन्ननवा गह संपूर्णम टिकेन टिक मरनो समहर ज्ञानु इन्नवा पुता मिनिहव टिक टिक मरनो මිනිහව ටික ටික මරනවා වහලා. එහෙම චරිත මගේ ජීවමාන ගමන් මගේ මං අනන්ත දකලා තියෙනවා. උදාර කාන්තාවන් මැද අර විදිහේ පෞකාර අදූර දර්ශේ මිත්‍යා දෘෂ්ටික ගමනක යන සසර ගමනේ අතරමං වෙන කාන්තාවොද ඉන්නවා. लादलु बोपात सेमिन सालन से यशोधरा देवी एवागे उत्तम मातावरु नैवत नैवत मिहिमाडले बिहिवेवा किला पतान्न मे गीत लीलते Thank you.
අතියුතුම් බෞද්ධ සාහිත්‍යයේන පූර්වාදර්ශ සහිත මහා කතාසාරය තුල ප්‍රධානම දෙවන්තම චරිතාපදාන දෙක. මේ මුහුව මිශ්‍ර වෙච්ච නිර්මාණ රසක් අතරේ මේ ගීතයේ තියෙන්නේ සිත නිවන සොය. ඒ නිසා මේ ගීතය ගායනා කිරීම අභියෝගයක්. එහි මුල් නිර්මාණයේ තියෙන ඒ නියුණු ගුණයට හානියක් නොවන මට්ටමට ඒ ගයන්න ඕනේ මම හිතනවා මනෝජ ඒ අභියෝගේ බාර අරන් හොඳින් ගීතේ ගායනා කළා අපේ ආමතුරුනේ වැඩසටහනේ නිමාව පේනමානේ තව ගීත දෙකයි ඉක්මනින් යන්නත් ඕනේ ඒ නිසා ඔබ වහන්සේගෙන් අහන්න තව පොඩි බාහිර ප්‍රශ්නයක් මගේ හිතේ තියෙන මං කොයි තැනදී අහන්න කියලා හිතන් හිටි ඔබ වහන්සේ පැවිදි ජීවිතයට එන්න කලින් ඔබේ ඔබ වහන්සේගේ නම මොකක්ද අනුර සම්පූර්ණ නම අනුර සිරි ගුණරත්න ආමතුරුනේ පාසල් කාලේ එහෙම කොහමද ඒ කාලේ සුන්දර මතක සටහන දෙකක් අපිත් එක බෙදා ගන්න කැමතිද සුන්දර සහ අසුන්දර තැන් තියෙනවා සුන්දර තැන් තමයි මගේ ජීවිතේ ගුරු පියවරුන්ට වඩා අපට ආදරය කරපු ගුරු මෑණියෝ කියලා. ඒකට හේතුව අපි අර පල්ලෙහාම මට්ටමේ ඉඳලා ආපු හින්දා ඒ දුෂ්කරත්වයෙන්ම ආපු ගුරු මෑණිවරු අපට ගොඩාක් ආදරය කළා. ගුණවතී කියලා ටීචර් කෙනෙක් හිටියා. පන්සල් ගන්නකොට පිටිපස්සෙන් එනවා ඇවිල්ලා තට්ටු කරලා පුතා පන්තියට යන්න ඉස්සෙල්ලා ගුරු නිවාසයට ගිහිල්ලා එන්න කියලා කියනවා. අපි උදේට කාලා යන ප්‍රමාණය අඩුයි. කාලා යන දින අඩුයි නොකා යන දින වැඩි. ඒක දන්නවා ටීචර් හින්දා අඩුම තරමේ අග්ගලයක්වත් හදලා ගෙනල්ලා මේසේ උඩින් තියලා අපිට ඒ පැත්තෙන් එන්න කියලා කියනවා. අපේ ගෙදරින් පස් දෙනෙක් එකටම ඉස්කෝලේ ගියා කිලෝමීටර 5ක් විතර පයින් යන්න තිබ්බා වෙල්යායක් මැද්දෙන් ඒ වගේම තව ටීචර් කෙනෙක් හිටියා අපිට පෙළ පොත් තිබ්බේ නැහැ නව කතා කෙටි කතා පද්‍ය සංග්‍රහ මේවා මොකක්වත් නැහැ මම පත්තර කොළ අරගෙන පත්තර කොළේ කපලා අරගෙන ස්ටේපර් කට්ටක් ගහලා පත්තර කොළේ ලියලා තියෙනවා ඒ ගුරු භූමිකාවන් ආශ්‍රය කරපු අපිට ගුරු ජීවිතයේ වෙන පුහුණුවක් ඕනේ අර පරිණත ඒ අම්මාවරු පියවරු අපිත් එක හිතේ නිතරම ඉන්න හින්දා ඒගොල්ලොන්ගේ චර්යාවන් අනුකරණය කරමින් අපිට බාල පරම්පරාවට දැනුම දෙන්න අවකාශය තිබුණා නොමැකෙන සිද්දි මං කලිසමක් අපේ අම්මා පිටිපස්සෙන් කලිස මිරිලා සුදු කලිසමෙ ඒකට පරණ සුදු කලිසමක කෑල්ලක් කපලා ඉදි කට්ටෙන් නූල් ඇදලා පුරවලා දුන්නා මම ඒක ඇඳගෙන ගියා ඕලෙවල් පන්තියට කොට මේ වාද කාලේ කොල්ලෙකුට දිවි හිමියෙන් හම්බෙන්නේ නැහැ කවදාවත් යන්නේත් නැ ඉස්කෝල ගමන අතෑරියොත් මිසක් මම ඒක ඇඳගෙන ගියා අපේ පන්තියේ පිරිමි ළමයි පෙළි දෙකක් ඉන්නවා අපි මිටි ළමයි ටික ඉස්සරහ පෙළි හිටියා උසාවියේ පිටිපස්සේ හිටියා මට පිටිපස්සෙන් හිටපු
මල්ලි එයාගේ පෑන අරන් සාක්කුවේ තිබිලා අර මගේ කලිස මේ කෑල්ල කල්ලා තියන නූල් ඇදලා මේක පෑන දානවා අතනින් පෑන දාලා අදිනවා කොහොම හරි එහෙම අද ළම දැන් මේක ගෙසෙල්ලක් අරගම ඩාර කීරුවා පන්සිල් ගන්නකන් හිටියා කොහොම හරි අපේ ශිෂ්‍ය නායකයා දැන් කැම්පස් එකේ සමාජ විද්‍යාංශයේ කතික ආචාර්යවරේ ජ්‍යෙෂ්ඨ සේකර කියලා. සේකර අයියා ඈත ඉඳලා බලාන ඉඳලා තියෙනවා. පන්සිල් අරන් ඉවර වුණාට පස්සේ මම ගිහිල්ලා බිත්තිය ගාවට වෙලා හිටගෙන හිටියා. ඒ ගාන මට කතා කරලා මල්ලි මෙහෙන්න කියලා. කලිස මීරුවා නේද කියලා මම කෝ කියලා. ඒ ගාන පන්තියට එක්කගෙන ගිහිල්ලා අරුගේ බෙල්ලෙන් අල්ලලා ඌට දෙකක් ගහලා මාව ගිහිල්ලා ගෙදර ඇරලියා. දැන් කලිස නිරුපේ නිරුපු මනුස්සයා සමෘද්ධි නියාමක කෙනෙක්. කවුද? සමෘද්ධි නියාමක කෙනෙක් එයා. ආමුදුරනේ අපේ ඊළඟ ගීතේ. නිර්මලා රණතුංග මහත්මිය සහ සෙව්වන් දී රණතුංග මවක් සහ දියණියක් අතර ඇතිවෙච්ච දෙබසක් ආකාරයට නිර්මාණය වෙච්ච මේ ගීතය සිනාමල් ගොඩක් නෑ කඳුළු මල් ගොඩක් සිනාමල් ගොඩක් නෑ කඳුළු මල් ගොඩක් සියල්ල දුකකින් නිමා වෙනවා පෘථජන කෙලස් බර ලෝකේ අල්ලන් හිටියෝ ඒක අතාරින්න ඕනේ අනිත් එක මේක කියනවා සංගවණු කතා जंगम दुराने हर वाटिना मेवलमा एक खांदूल की निमा कर लाती है पेराटे लामा लोके गृहीय जीविते संपूर्ण विनाश कर ला लामाइंगे आतट सह बावला त्यांगे आतट जंगम दुराने यामे लोकुहानिया श्रीलंका वे सिद्ध लाती है श्रीलंका जन जीवित इगन गांड के पूंचे उंग आतट नोग्याल पेन පානින රිල උන්ට ඉනි මම් බැඳාසේ රිලවට කන්නාඩිය දුන්නා වාගේ වැඩ තමයි කරලා තියෙන්නේ අවසානයේ වගේ විනාශ වෙලා ගියා ළමයි දැන් කියනවා පිස්සු හැදිච්චා ඉන්න අලු බෙල්ල වැලදාගත් අලු ගඟට පෑන්න අලු නිදට පෑන්න අලු වහ කෑවලු ඇස් අඳ වෙච්චා ඉන්න අලු මානසික ආතතියෙන් ඉන්න ආ ඉන්න අලු හුදකලා බවට පත් වෙච්ච જાතියක් වෙනවලු අනාගතයේදී කියලා මනෝවිද්‍යාඥෝ පරිශගෝ කියන දුරදිග නොබලා කරපු අපරාධයක විනාශය අපිට පේනවා ඒව හරි ලස්සනයි විසිතුරුයි හැඩයි නේද ඒ අර වගේ අහරවට්ටන දේවල් වලට වාසී වෙනවා සිනා මල් ගොඩක් පාර දෙපැත්තේ මෙලා ගන්ධ හිතයි අම්මා කියනවා නෑ කඳුළු මල් ගොඩ කිට්ටුවෙන් වත් එපා කියලා. එහෙනම් පුතේ පරිස්සම් වෙන්න ඕනේ අපි ලොකු කුඩා ભેදයකින් තොර ජීවිතේ ජය ගන්න නම් මේ පංචේන්ද්‍රයම රවට්ටන ලෝකේ පරිස්සමින් යන්න පුළුවන් නම් හොඳයි. කී කියා ඉන්න වෙලාව නෙමෙයි මට ලොකු නඩුවක්. මට ලොකු නඩුවක් තියෙනවා. නමුත් මට දුකයි. පන්සිල් පද පහෙන් මැද සිල් පදේ තියෙනවා මැද සිල් පදේ රැක්කොත් අනිත් හතර නිකම්ම රැගෙන මැද සිල් පදේ නොරකින්න තාක්කල් අනිත් හතර රකින්න බෑ අනිත් හතරේ තියෙනත් පුතා මේ ඇහයි කනයි නාසයයි දිවයි ශරීරයයි මනෝභාවයනුයි ඉල්ලන සැප තමා මේ වහරහ දෙන්නේ ඔය සිල්පද කඩන්නේ සැප දෙන්න පළවෙනි අර මැද්ද සිල්පදේ රැකගත්තොත් ඒකෙන් කියන්නේ මේ ඉන්ද්‍රියන් ටික හීලෑ කොට දිවි ගෙවමි කියලා ඒකට ප්‍රඥාව ඕනේ නුවණින් හීලෑ කරන්න ඕනේ හීලෑ කරගත්තා නම් ඉල්ලනේවා හොඳ නැහැ කියලා නවත්තනවා තහනම් කරනවා ආරක්ෂාව දෙනවා एक तिब्बन पुता कोच्चर हिना माल तिबुना ये वाट वासी वेन्ने
හාමුදුරන් වහන්සේ වැඩසටහන ආරම්භයේදී සඳහන් කළා වගේ දරුවෙකුට නිසි මග යන්න මුලින්ම පාර කියා දෙන්නේ ගෙදර තමන්ගේ අම්මා සහ තාත්තා. ඊට පස්සේ තමයි ගුරුවරයා මුණ ගැහෙන්නේ. ඉතින් මේ පදනම ඒ ඇතුලේ වැටෙනකොට මේ සංවාදය නිතර සිද්ධ වෙන්න ඕනේ ක්‍රියාවලියක්. මේ සංවාදයේ නොතිබුණු තැන ඇති වෙන්නේ විසංවාදයක්. විසංවාදයේ ඇති වෙච්ච තැන ඇති වෙන්නේ සමාජය ඇතුළට ගියාම ඔහුට සමාජයේ තේරුම් ගන්න බැරි දැඩි ව්‍යාකූල තත්ත්වයක්. ඒ නිසා මේ කතාව අතරේ මේ ගීත අතරේ තියෙන තියුණු සැඟවුණු බරපතල කාරණා සැහැල්ලුවට නොගෙන ඒව ජීවිතයට එකතු කරගත්තොත් මම හිතනවා ඔබේ ජීවිතවලට කිසියම් දැවැන්ත පිටිවහලක් වෙයි. ඔබ වහන්සේට හිණ තියෙනවද? මට දැනුම තේරුම ආපු දවසේ ඉඳලා මගේ ඉලක්කයක් තියාගෙන මම ආවා. ඒ ඔක්කොම වාගේ පසක් කරගත්තා මං. තව එකක් තියෙනවා. ඒක මේ 2023 නිමා කරන. ගෝලයෝ 20ක් සම්පූර්ණ කරලා පන්සලත් අංග සම්පූර්ණ කරලා නිමා කරනවා. ඊට පස්සේ නිදහසේ පැමිණි ගමන් මග දෙස බල බලා සතුටින් ඉන්න හිතන්නේ. අවසාන ගීතයේ ඔබ වහන්සේ තෝරා දෙන නොබෝදා අපි අතරින් වියෝච්ච භාරතයේ මහා ගායිකාව ලතා මංගේෂ්කාර් මැතිණිය ශ්‍රීමතානු අපේ වියෝගුණාට ඇයගේ හඬ අපේ ගීත සාහිත්‍යයත් පෝෂණය කළා. ඒ අතරින් තෝරගත්ත ගීතයක් ශ්‍රී ලංකා මා ප්‍රියාදර ඡයභූමි. ලංකාව නිදහස ලබලා ඒ නිදහස භුක්ති විඳන කාලේ ප්‍රීතියෙන් ලියවිච්ච චිත්‍රපටි නව කතා කෙටි කතා ගීත ගොඩාක් තියෙනවා. ඒ අතරේ සැදුණු චිත්‍රපටියක
ගීතයක් තමයි මේ ගීතේ. ඒ ගායනයට ලතා මංගිෂ්කර්ම තෝරාගෙන ඒ ගීතේ මම වාහනේ දාගෙන අහගෙන යනවා. වාහනේට ගොඩ වෙන හැම මිනිහෙක්ගෙන්ම අහනවා මම මේ ගීතේ ගයන්නේ කවුද කියලා. කවුරුවත් දන්නේ නැහැ. ගීතේ මහල ඉවර වුණාට පස්සේ මං කියනවා යහවලා කියලා. ඒ තරම් සිංහල භාෂාවේ වචන උච්චාරණය කරනවා පැහැදිලිව. දෙපොලක තියෙන පොඩි දැනෙන ගතියක් නැත්තම් හරිම සුන්දරයි. ඒ අර පොඩි ලෙලෙන ගතියත් ඒ ගීතයට තව සුන්දරත්වයක් එකතු වෙලා තියෙනවා. මේකෙන් කියන කතාව බොහොම පින්වන්තයි. අපේ ලංකාව අති රමණීය සම්පත් බහුල කෙටි කලකදී දියුණු කළ හැකි උතුම් මානව සම්පත්තිය පින්ද සැදුම්ලත් එකක්නේ. හැබැයි ඒ මව්බිම වෙනුවෙන් කැප කළ මහා පරපුරක් ඉන්නවා මේ මව්බිමේ. සස්ත්‍රීකත්වය, සුරක්ෂිත භාවය, එහි වටිනාකම ලෝකයට කියන්න වෙහෙසිච්ච පිරිස ඉන්නවා කොටසක් මලවුන් අතර. මේ ගීතේ කෑගගා කියනවා ඒ අයව හොයනවා. කවුද හොයන්නේ? ලංකා භූතලය, ලංකා මව, මිහි මව ආරූඪ කරගෙන තමයි ලතා මංගේශකර් මේ ගීතේ කියන්නේ. කෝ මගේ ඒ දරුවෝ කියලා. මේ ලංකාව නිර්මාණය කරන්න, රකින්න, ස්වයංපෝෂිත කරන්න වෙරදරු කෝ මගේ ඒ දරු. ඒ දරුවෝ නෑලු. ඒ දරුවන්ට සලකන්න එවුනුත් නෑලු. අගයන්නෙත් නෑලු. ඒක අමතක වෙලා ගිහිල්ලා. ගීතය මහලා ඉතුරු ටික විඳිමු. හොඳයි. අද අපේ වැඩසටහනට වැඩම කළ වදාලා වූ කාගම සිරිනන්ද යතිවරයාණන් වහන්සේටත්, ඒ වගේම ගායනෙන් දායකත්වය ලබා දුන්නු මනෝජ සහ නේවංසා ඇතුළු සංගීත කණ්ඩායමටත්, සංගීත අධ්‍යක්ෂකවරයාටත්, අජිත් දර්ශන ජයවීර මැතිතුමාටත් බෙහෙවින්ම ස්තුතියි. අපි ලබන ඉරිදා මුණ ගැහෙන බලාපොරොත්තුවෙන් ඔබෙන් සමුගෙන යනවා මේ ගීතයත් විඳින ගම. සියලු දෙනාටම සුබ රාත්‍රියක්. Sure.
මගේ සුදුරු ලඳුනේ